That's a very interesting way how you said it. අපි relaxed profile එකක් ගෙනවා. ප්‍රොෆයිල් That's like the best compliment for somebody to tell us that you're relaxed. Thank you. ඒ පොඩ්කාස්ට් එක ඉවරනකොට මගේ එකම බලාපොරොත්තු තමයි දුෂ්යන්ත ගෙනහල්ලා මියුසික් කතා කරලා ඊළඟට යාගේ තියෙන කොන්සර්ට් එක ගැන අපි දැනගත්තා වගේ දෙයක් ඕනේ නැහැ. එහෙම නෙවෙයි. ඊට වඩා ඔයත් එක්ක කතා කරන්න පැයද පැය එකමාරද පැය එකමාර ඉවරනකොට මං කැමති දැනගන්න ඕන මිනිස්සු අපි දන්නේ නැද්ද දුෂ්යන්තගෙන් ප්‍රවීන් එළියට ගත්තා. Okay. මට අන්න එහෙම දෙයක් තමයි මෙතන පංචක එන්න ඕනේ. කියන්නේ I'm very loud on stage. ස්ටේජ් එකට ගියාම මට ඕනේ ෂෝ ඔෆ් කරන්න. මට තියෙන ටැලන්ට් එකක්. මට ඕනේ එන්ටර්ටේන් කරන්න. මම දන්නවා මගේ එන්ටර්ටේන්මන්ට් එක මම මැක්සිමම් කරගෙන තමයි මට ඕගලන්ගේ ප්‍රතිචාරය හම්බෙන්නේ. ඒ එනර්ජි එකෙන් තමයි මම ආවේ. So it's a different thing. මේ ලෝකයේ ඇවිල්ලා අපි මේ හිතන විදිය එකක් නෙමෙයි කියන එක. It's like මේක නිකන් අර devil's playground එක වගේ. එතනට යනකම් මේ ඔක්කොම ෂෝ එක ලස්සනයි. එතනට ගියාට පස්සේ හිතනවා අම්බෝ මේ බලයට මේ පවර් එකට මේක සස්ටේන් කරගන්න මාර ගේම් එකක් ගහන ලෝකයක් මේක. සමහරවිට මේ මයික් එක ගැන මම ඔයාලට කියන්නකොත් ඔයා කියේ වෙනම දෙයක්. හරිද? ඔයා කියයි අපි හිතන්නේදී ක්‍රියේටිව් වෙනම කතන්දරයක් කියයි. මම මයික් එක ගැන කිව්වොත් මම ප්‍රොෆෙෂනල් account එකකින් මම කියේ මේකේ කොස්ට් එක මෙච්චරක් යනවා. මේක විකුණන්න ඕනේ මේ ගන්නට. ඔහොම දෙයක් මම කියයි. ඒ වගේ මම කැමති දැනගන්න ඔයාගෙන් දුෂන් කොහොමද මේ ලීඩර්ෂිප් කියන එක දැන් ඔයාගේ ඇන්ගල් එකෙන් ඔයා රිප්‍රසන්ට් කරන කමියුනිටි එකක් තියෙනවනේ. කොහොමද මේ ලීඩර්ෂිප් කියන්නේ? So what happens is if you're a leader and you don't envision, your whole team is going to be lost with you. Agree. Make a Steve Jobs එකපාරක් කියන the hardest thing you need to work is not to find your investors, is not your marketing, is not your sales, is not anything. The biggest challenge for a CEO is to build your team, is to make your team. කෝපරේට් සෙක්ටර් එක නම් අනිවාර්යෙන් මෙහෙම යන්න ඕනේ. හැබැයි ක්‍රියේටිව් කියන්නේ වෙනම කතන්දරයක්. මේක වෙනම සීන් එකක්. මේක ටච් කරන්න ඕනේ මෙහෙමයි. මෙතන පොඩි ඉමෝෂනල් කැලලක් තියෙනවා. මම දන්නේ නැහැ. හැබැයි මම හිතනවා එහෙම දෙයක් ඇති කියලා. දැනගන්න කැමති වගේ මොකක්ද? Good question. හොඳ ප්‍රශ්නයක්. මම හිතන්නේ දෙකේම තියෙන්නේ people handling. Right? Corporate ද artist management or band එකක් දෙකම එකයි. හැබැයි මම දකින විශේෂ වෙනස ඇවිල්ලා branding කියන වචනය ඇවිල්ලා marketing හරහාන එකක් නේ. What is marketing? Marketing is basically giving an additional value to a product or a service which it doesn't have. ඔබව මට හිනි නෑ කියලා කොහොම ඉන්නද වෙන් වෙලා කවුද ඒක ගායනා කරන්නේ? වාගේ සිද්දවන්නේ? මගේ සින්දුවක් කියලා ෂුවර්ද? ඔව්. කියන්නට බැරි තරම් ඔබට ආදරේ මං කවුද කියන්නේ? දෙකම වගේ තමයි. දෙකම වගේ. Hi everyone, welcome to Educast. සිහිනයට ජීවයක් ගෙනෙන edX අපේ තවත් ගැන. I'm your host Praveen Rajapaksa. අයිබෝන් edX Media Expo 2026 සැප්තැම්බර් 5-6 තමයි වැඩේ සිද්ධ වෙන්නේ BMI CH එකේදී. ඉතින් edX Media Exhibition එකත් එක්කම Educast segment එකත් අපි ආපහු පටන් ගත්තා. මම හිතන්නේ ජනවාරි මාසෙ තමයි අපේ අන්තිම segment එක කරේ යෝහනෙත් එක්ක. ඉතින් දැන් අපි හිතුවා වෙලාව හරි අලුත් segment එක පටන් ගන්න කියලා. ඉතින් සැප්තැම්බර් 5 තියෙන වැඩේට දැන් පටන් ගන්නකොට අපි හිතුවා පොඩ්ඩක් රිලැක්ස් එකේ පොඩ්ඩක් කාම් ඩවුන් එකේ මේ වෙලාව තියෙන වෙලාවේ පොඩ්ඩක් රිලැක්ස් ප්‍රොෆයිල් එකක් ගේන්න ඕන කියලා. ඉතින් කවුද මේ ප්‍රොෆයිල් එක අද? He is none other than Dushyant Veeravan. Hi Dushyant. Welcome to the show. Thank you. Ayubowan. Right. That's a very interesting way how you said it. අපි relaxed profile එකක් ගෙනවා. ප්‍රොෆයිල් එක. Relax. That's like the best compliment for somebody to tell us that you're relaxed. Thank you. ඉතින් ඒත් එකම දැන් මේ දුෂන්තයි අපි මේ කතා කරන්නේ මේ Educast edX එකේ leadership education මේ platform එක තමයි කතා කරන්නේ. හැබැයි දැන් දුෂ්යන්ත ගෙනහල්ලා අපි අද කතා කරන්නේ ට්‍රැඩිෂනල් විදියට ඊළඟ කොන්සර්ට් එක මොකද්ද, මියුසික් එකේ මොකද්ද ඊළඟ කරන්න තියෙන්නේ. ඒකම නෙමෙයි අපේ ඔඩියන්ස්ට අපි බලාපොරොත්තු වෙනවා දෙන්න ඊට වඩා එහා ගිය දෙයක්. Okay. ඔයා වගේ ප්‍රොෆයිල් එකකින් ඔයා කරන මියුසික් වලට අමතරව එහා පැත්තට ගිය ලීඩර්ෂිප් ක්වොලිටිස්, එතකොට ලීඩර්ෂිප් එකේ ඇතුළට ගිහිල්ලා ඕගොල්ලෝ දකින්න ලීඩර්ෂිප් කියන්නේ කොහොමද මේ හැමදේම කතා කරමු. Okay. ඒත් එක්කම දැන් අපේ ඔඩියන්ස් එකේ දුෂන්ත ඉන්නවා after O level, after A level, එතකොට higher studies කරන කට්ටිය ප්‍රොෆෙෂනල්ස් ලා ඉන්නවා. ඉතින් මේගොල්ලෝ බලාපොරොත්තුෙන් ඉන්නවා. මම හිතන්නේ මේ පොඩ්කාස්ට් එක ඉවරනකොට මගේ එකම බලාපොරොත්තුව තමයි දුෂන්ත මේ දුෂ්යන්ත ගෙනහල්ලා මියුසික් කතා කරලා ඊළඟට යාගේ තියෙන කොන්සර්ට් එක ගැන අපි දැනගත්තා වගේ දෙයක් ඕනේ නැහැ. එහෙම නෙවෙයි. ඊට වඩා ඔයත් එක්ක කතා කරන්න පැයද පැය එකමාරද පැය එකමාර ඉවරනකොට මම කැමති දැනගන්න ඕන මිනිස්සු
අපි දන්න ඇතිය දුෂන්ගෙන් ප්‍රවීණ එලියට ගත්තා okay මට අන්න එහෙම දෙයක් තමයි මෙතන පංචක එන්න ඕනේ Very ඉතින් nice. අපි කතා කරමු මොකද්ද කියලා මට මේ වැඩේ පටන් ගන්න කලින් දුෂන්ත පොඩි දෙයක් කතා කරමු දැන් දුෂන්ත දන්නවා ලංකාවේ ඔඩියන්ස් එක ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එක දන්නවනේ මේ ගායකයෙක් විදියට දන්නවා ඩාන්සින් ස්ටාර් කෙනෙක් විදියට දන්නවා එතකොට තව ව්‍යාපාරික විදියටත් දන්නවා Mhm. ඔය ඔක්කොම ලේබල් පොඩ්ඩක් අපි අතාරිමු එහෙම අතාරලා දුෂන්ත කියන්න දුෂන්ත තව කොහොමද ඔයාව දකින්න කැමති මං හිතන්නේ මම මාව දකින විදිය ගැන අහන්නේ ඔව් ඒ කියන්නේ මේක කාලෙන් කාලේ වෙනස් වෙන එකක් නේ ප්‍රවීන් මම මාව දැන් දකින්නේ හැමතිස්සම මොකක් හරි දෙයක් හේතුඵලවාදය වාගෙන යන කෙනෙක් හැටියට එහෙම දැත්තට දැන් කාලක් සිට මං ඒ පර්සනැලිටි එකටම ගොඩක් යොමු වුණා. ඒ කියන්නේ අපි එක්තරා කාලයකදී අපේ ජීවිතේ අපි qualifications හොයනවා, achievements හොයනවා. ඊට පස්සේ එහෙම කරගෙන ගියාට පස්සේ අපි successful වෙලා හෝ failure හරි ඕන දෙයකින් පස්සේ අපේ කාලයකදී අපිට මේ ප්‍රශ්නේ ඇහෙන්න ඕනේ මේ ප්‍රශ්නේ අපි ඇහුවේ නැත්නම් පුළුවන් තරම් ඉක්මනට මම හිතන්නේ අපි ජීවිතේ වරාදයි. ඒ තමයි ඇයි මෙහෙම වෙන්නේ? ඇයි අපි මේ මොකද කරන්නේ? ඇයි කියන ප්‍රශ්නේ හැම එකෙම ඇයි කියන ප්‍රශ්නේ මේක හින්දා මේකයි හින්දා මේක මම හේතුඵලවාදී කියලා කිව්වේ ඒකයි. ඉතින් ඔය ප්‍රශ්නේ මං ඊටම කියන්නේ පොඩි කාලේ ඉඳන්ම ඔක තිබ්බා. එතකොට ඇයි මම ක්‍රිකට් ගහන්නේ? ඇයි මම මේ ඉස්කෝලේට ගියේ? ඇයි මම මේ දෙමාපියන්ට ඉපදුනේ? ඇයි මම මේ කොළඹ මේ සමාජයේ ඉන්නේ? ඇයි මං සංගීතය තෝරගන්න? ඇයි අපි රස්සාවක් කරන්න අවශ්‍ය? ඇයි මේ ජීවත් වෙන මේ ඇයි මේ කල්චර් එකේ ඉන්නේ? මට තේරෙනවද? ඒ වගේ මම ප්‍රශ්න අහනකොටම ඕක ඇතුලේ තියෙන ගැඹුරුම ප්‍රශ්නය ඇවිල්ලා ඇයි මේ අපි ජීවත් වෙන්නේ? මේ ජීවිතය කියන්නේ මොකක්ද? එතකොට අපි මරුණට පස්සේ කොහෙද යන්නේ? ගොඩක් දෙනෙක් අහන්නේ නැති ප්‍රශ්නේ තමයි අපි ඉපදෙන්නේ ඉස්සෙල්ලා කොහෙද හිටියේ? ඉතින් ඔය ප්‍රශ්න ටික ඇහුවා. එතකොට ඒ ප්‍රශ්න ටික අහනකොට අර දුෂ්යන්තද නැත්නම් සිංහලයෙක්ද ශ්‍රී ලාංකිකයෙක්ද සිංගර් කෙනෙක්ද බෞද්ධයෙක්ද මොන වගේ විශ්වාසයක් තියෙන කෙනෙක්ද වගේ ඒව ඔක්කොටම අමතරව තාම ඇතුලේ අර ලේබල් ටික ඔක්කොම ගැලෙව්වහම ඒ කියන්නේ මම මේ මගේ ලෝකේ මම මේ එක්ස්පීරියන්ස් කරන් මගේ තින්නේ පංචස්කන්ධෙන්නේ. මේ පංචස්කන්ධේ සම්පූර්ණ අපි කියන්නේ ඇස් පේන්නේ නැතුව ගියා. ගන්ධ සුවඳ දැනෙන්නේ නැහැ. ඔක්කොම ඉන්ද්‍රියන් ටික නැතුව ගියාට පස්සේ මට මේ ලෝකෙන් කිසිම දෙයක් දැනෙන්නේ නැහනේ. හැබැයි එතකොට මම නැති වෙලාද? ඒත් මම ඇතුලේ ඉන්නවා. දැන් එතකොට ඒ ප්‍රශ්නේදී මම කවුද? ඒක තමයි මම හිතන්නේ ඔය ඇතුලේ අහන ප්‍රශ්නේ. ඉතින් ඔය ලේබල් ඔක්කොම ගැලෙව්වහම මට උඩින් මං සාමාන්‍යයෙන් කිව්වොත් මම ඉතින් මිනිස්සෙක් මම හොඳට ජීවත් වෙන්න කැමති කෙනෙක් මම සතුට හොයාගෙන ඉන්න කෙනෙක් එහෙම කියලා කියන්න බලන්න. මම හිතන්නේ ඒකට වඩා ඩීප් දෙයක් තමයි මට හිතෙන්නේ ඔය අහන්නේ. ඒකට උත්තරයක් මට දැනට තියෙනවා. හැබැයි ඒක උත්තරේ හරිද කියලා මම කියන දන්නේ නැහැ. මම හිතන්නේ අපි මරුණාම කොහෙද යන්නේ කියන තැනයි එතන ප්‍රශ්නයක් නේ. ඒක අපි හරියට දන්නේ නැහැ. That's the unknown factor, right? එතකොට ජීවත් වෙන්න කලින් අපි කොහෙද හිටියා කියන තැන අපි අහන්න නැති වුණාට එහෙම ප්‍රශ්නයකට අහන්න පුළුවන් නේ. ඒ තැනයි මරුණාම යන තැනයි මොකක්ද සම්බන්ධකමක් තියෙනවා කියලා මට හිතෙනවා. ඒ කියන්නේ මරුණාම යන්නේ ඉපදෙන්නේ ඉස්සෙල්ලා හිටපු තැනට කියන එක. ඉතින් මම කවුද කියලා අහුවොත් මම හිතන්නේ මම මේ රියැලිටි එකේ මම එක්ස්පීරියන්ස් කරනවා ඒ යන්න තියෙන හෝ ආපුතන නොදැන. හොඳයි. ඒ මම ප්‍රශ්නේ මම හිතන්නේ අපි වෙනම තැනකට යරන් ගියා වගේ මට එහෙම දෙයක්ත් තේරුණා. හැබැයි ඇත්තටම දැන් උෂාත් මම දැන් හිතුවේ දැන් මේ අපි හැමදේම දැන් මේ දුවනවා පණිනවා අපි මේක නිකන් හැබැයි වාගේ දැන් වාට එච්චර දුර යන්න ඕනේ නැත්නම් මම නෝමලි කියන්නම්. මං ඇත්තටම දැන් මම කියලා කියන්නේ මම හැදෙන ක්‍රියේටිව් කෙනෙක්. මම මියුසික් කරේ නැතත් වෙන මොකක් කර දෙයක් කළත් මට ඒකේ ක්‍රියේටිව් පැත්ත තමයි මම ඒකේ එන්ජොයි කරන්නේ. ඒ කියන්නේ මම අචීව්මන්ට් එකකින් අපි ලබන්නේ නිකන් මුතු හැපිනස් එකක් නේ. දැන් ඩෝපමින් හයි එකක් නේ හැම එකෙම අපි පොඩි කාලේ අපි ගේම් එකක් ගහන්නේද ක්‍රිකට් ගහන්නේද වීඩියෝ ගේම් එකක් ගහන්නේද ඔය ඒ ඩෝපමින් හයි එකනේ. හැබැයි වෙන හයි එකක් තියෙනවා ක්‍රියේටිව් දෙයක් කරනකොට. ඒක ගේම් එකක් ගහලා දින්නකොට තියෙන අචීව්මන්ට් එක නෙමෙයි. මේ අලුතින් සින්දුවක් හදාගෙන යනකොට කෝඩ් ප්‍රොග්‍රෙෂන් එකක් ඇවිල්ලා ටියුන් එකක් අතර ලියනකොට
ඒක තියෙන හැපිනස් එක ක්‍රියේටිව් ඒක මේ ක්‍රියේටිවිටි කලාත් මේ කලාව නිර්මාණය නිස්පාදනය වෙනකොට නිර්මාණය වෙනකොට තියෙන අමුතුම එකක්. අන්න ඒ සතුට වෙනස් හැපිනස් කියන එක අර ජෝයි දෙකටම අපි සතුට කියන මගේ වචන දෙක පාවිච්චි කරන ඉංග්‍රීසියෙන් අර ක්‍රියේටිව් පර්සන් කෙනෙක් වුණාම අමුතුම සතුරක් නේ. මම දැන් මොබයි මම දැන් මේ සංවාදය යනකොට ඔයාට නිකන් අමුතු මේක හැපිනස් එකක් නෙමෙයි. අර මේ දුෂ්‍යන්ත මොකක් අමුතු දෙයක් කියාගෙන එනවා මේ මොකද්ද මේ සීන් එක. so we are creating something. අන්න ඒක හැමතිස්සෙම මේ පසුපස යන්නේ කෙනෙක් වා. කියන්නේ කෑම එකක් කනවලට කෑම එක හදනකොට තියෙන අතල්ලක. එහෙම එකක්. right. මම දන්නේ මේ අපි එක ප්‍රොෆයිල් ගේනවනේ දුෂ්‍යන්ත. දැන් මේ මෙතන මට හම්බෙච්ච පිළිතුර ඒ කියන්නේ හාත්පසම වෙනස් සහ මම ඒක ඇතුළේ තාමත් හිතනවා. very good. මට මෙහෙම සීන් එකක් තමයි දුෂ්‍යන්ත කිව්වේ ඇත්ත. මේක තමයි ඒ කියන්නේ මේක මේ යට සීන් එක දැන් මේක මට ඒවා පටන් ගන්නකොට දැන් කිව්ව එකක් වෙනස් වෙන්න ඕනේ කියලා. right. but this is me, you will always have something like this coming from me. ඒක තමයි. මම ඒත් එක්කම අහන්න ඉන්නේ මේ දැන් දුෂ්‍යන්ත මේ අපි දකින්නවනේ ක්‍රමයකට. දුෂ්‍යන්ත වීරමන් කිව්වම අපිට බැවෙනවා මෙහෙම තමයි දුෂ්‍යන්ත වීරමන්. right. ලංකාවේ මතන 180ක් විතර දකින්න විදිහක් තියෙනවා. මම කලින් කිව්වා වගේ. ඒත් එක්කම දැන් ඔයාගේ සමහරට මේ අපි දකින්න සහ යාළුවෝ දකින්න ඒ දුෂ්‍යන්ත වීරමන් අත්තර සහ රියලිටි ගත්තොත් ඔයා කීපිතර මට හිතනවා දෙන්නෙක් නෙමෙයි එක්කෙනෙක් වෙන්න කියලා. ඔයා දකින්න විතර නෑ දෙන්නෙත් නැත්තම් එක්කෙනෙක්. නැත්තම් අපි දකින්න දුෂ්‍යන්ත නෑ ප්‍රවීන් දුෂ්‍යන්ත කියන්නේ එයා නෙමෙයි දුෂ්‍යන්ත. මෙහෙම කෙනෙක් දුෂ්‍යන්ත කියලා කියන්නේ එහෙමද කොහොමද වෙන්නේ මේක? ඔව් මම හිතන්නේ ඉස්සර මගේ ඒ ગેප් එක ලොකුවට තිබ්බා. ඒ කියන්නේ මගේ හිතේ තියෙන දේවල් මම ලීසින් එක්ස්ප්‍රෙස් කරන්න අනිත් එක මට එක්ස්ප්‍රෙස් කරන්න මම දන්නේ නැහැ. මම කියවන්න ගියාම මගේ මම අදහස් කරන දේ මට හරියට පැහැදිලි කරගන්න අමාරුයි. එතකොට ඒ කාලෙදී තමයි ඒ කියන්නේ මම අවුරුදු 10කට 15කට ඉස්සෙල්ලා අවුරුදු 20කට වගේ ඉස්සර දුෂ්‍යන්ත ගැන ඇහුවොතින් ස්ටේජ් එකේ ඉන්න දුෂ්‍යන්ත නෙමෙයි ස්ටේජ් එකෙන් එළිය ඉන්නේ. එතකොට ඒ කියන්නේ මගේ එක්ස්ප්‍රෙෂන් එකයි අරකේ ලොකු වෙනසක් තියෙනවා. I was very shy and observant. ඒත් එක්ක මම අර කිව්වා අර කොයිලාවෙත් මම questions තියෙනවා කියලා. ඉතින් මේ questions වලට answers එන්නේ එතකොට මම ඊට පස්සේ සංවාදයකදී නිකන් කතා බහක දුනත් අහන ප්‍රශ්න නිකන් කියන්නේ frequency එක යන්නේ. ඒක නිකන් ගැලපෙන්නේ නැහැ. එතකොට මට හිතෙනවා සමහරවිට මේ කියන්නේ මම ප්‍රශ්න අහන්න දන්නේ නැහැ. මම කියන්නේ සමාජයේ හරි දේවල් කියන්න දන්නේ නැහැ. සමහර වෙලාවට මිනිස්සු මාව වැරදිට තේරුම් ගන්නවා. මම arrogant කියලා හිතනවා. මොකද මම සමහර අහන ප්‍රශ්න තවත් එක්කෙනෙක් එක යම් කිසි සාමාන්‍ය තත්වයකදී ඒ ප්‍රශ්නය ඒක මේ මුළු සාමාන්‍ය තත්ත්වය වෙනින් අබලං කරන එකක් වෙනවා. ඒ කියන්නේ ඒක අහන රූඩ් වගේ. ඒ කියන්නේ ඒක ඔෆෙන්සිව්. බට් ඇතුලේ ඇත්තට මේ ප්‍රශ්නේ අහන්න නැති නිසා තමයි ඒක අපි සාමාන්‍ය වෙලා තියෙන්නේ. හැබැයි ඒක අහපු නිසා ඒතර මට ඒතර හිතනවා මේ කටවහගෙන ඉන්නක හොඳයි කියලා. so මගේ අර එක්ස්ප්‍රෙෂන් එක ඒ දවස්වල තිබ්බ නැති හින්දා මගේ එක්ස්ප්‍රෙෂන් එක එන්නේ මගේ performance එකේදී. එතකොට මම කියන්නේ I'm very loud on stage, you know, ස්ටේජ් එකට ගියාම මට ඕනේ show off කරන්න. මට තියෙන ටැලන්ට් එකක්. මට ඕනේ entertain කරන්න. මම දන්නවා මගේ entertainment එක මම maximum කරගෙන තමයි මට ඕගලන්ගේ ප්‍රතිචාරය හම්බෙන්නේ. ඒ energy එකෙන් තමයි මම ආවේ. So it's a different thing. So I became very explosive on stage. Even now I think I'm very explosive on stage because I keep that exchange of energy there. හැබැයි දැන් පසු කාලින මට පොඩ්ඩ අවස්ථාව ලැබිලා තිනවා. කියන්නේ මට මං ඔළුව හදාගෙන තියෙනවා මගේ එක්ස්ප්‍රෙෂන් එක මේ විදිහට දෙන්න ඕනේ. and I have taken a bit of risk and දැන් පොඩ්ඩ මම හිතන්නේ මං ආශ්‍රය කරන කට්ටිය මගේ ළඟින් ආශ්‍රය කරන කට්ටිය දන්නවා එළියේ ඉන්න එක්කනයි ඇතුළේ ඉන්න එක්කනයි එකම එකයි. හරි දැන් මේ පොඩ්ඩක් දැන් හාවේගෙන එනවා කියලා. ඒක මට පැහැදිලි. දැන් අතර මේ කියන්නේ මට දැන් දෙවේ අහන හැම එකෙම ඔයා දෙනවා නියම ඒන සොලිඩ්. ඒ කියන්නේ මට දැන් මට අතරත් මට ගැප් එකක් නෑ. දැන් මම හිතන් ඉන්නවා මෙයා මෙහෙම දෙයක් හරියටම ඒ ගානටම ඒක හරියටම මැච් මට ඉස්සර ඔක කරගන්න බෑ. ඔක කරගන්න බෑ. එතකොට මං අහනවා ප්‍රශ්න මට තේරුම් කරවන්න ඕනේ. මම ප්‍රශ්නයක් අහනවා. එතකොට අහන් ඉන්නකොට මොන විකාරයක්ද මේ අහන්නේ? නිසා ඒත් එක පොඩ්ඩක් මම යනවා අතීතයට ගිහිල්ලා මේ සිරස මේ ඩාන්සින් ස්ටාර් පොඩ්ඩක් ඒ පැත්තෙන් නිකන් මම පොඩ්ඩක් හිතුණා පොඩ්ඩක් කතා කරන්න. දැන් අවුරුදු ගානකට කලින් යප් අවුරුදු 18කට කලින් 18 සිල්ලල්ල. එතකොට මේ ඩාන්සිස්ටා වලදී එක ඔයාගේ ටර්නින් පොයින්ටයක් වුණාද නැත්තම් එහෙම නැත්තම් මේ අලුත් ගමනක කියන්නේ මේ අලුතෙන් පටන් ගන්න ජර්නි එකක ආරම්භතනක්ද කොහොමද ඔයගේ දැන් අද මේ කන්ටෙක්ස්ට් එක බලනකොට කොහොමද ඒක කොහොමද බලන්නේ? මම හිතන්නේ කරියර් වයිස් බැලුවොත් එක ටර්නින් පොයින්ට් එකක් කියලා කියන්න පුළුවන්. හැබැයි
ලයිෆ් ටයිම් වයිස් මගේ ලයිෆ් එකේ හැටියට බැලුවොත් ඒක අර තවත් අලුත් පරිච්ඡේදයක ටර්නින් ඒකක පළවෙනි chapter එක කිව්වා. ඉතින් අර වාගේ ප්‍රශ්න ඕක දෙකම තියෙනවා. because මම අර සින්දු දෙක තුනක් දාලා ඉවරනේ පොඩ්ඩ පොපුලර් ඉන්නේ ගාම්ම මේ ඩාන්ස් ස්ටාර් එකට අහම්බෙන් වගේ යන්න තමයි හම්බෙන්නේ. ඊට පස්සේ ඒ කියන්නේ කන්ටෙස්ටන්ට් කෙනෙක් නැති හින්දා මම ඒකට බැඳෙනවා වගේ. ඊට පස්සේ එතනින් මම ඒක දින්නාම සින්දු තුනක් අවුට් කළා තිබ්බේ. ඒකට පානාසෙනේ ඇස ජේතු නෝනේ කරලිය. එතකොට ඒ කාලෙදී මාව දන්නේ කොළඹ ආශ්‍රිතව මේ වෙස්ටර්න් ප්‍රොවින්ස් එකේ ඉන්න කට්ටිය නුවර ගාල්ලා වගේ YFM අහන කට්ටිය තමයි හිටියේ. හැබැයි අර ඩාන්සින් ස්ටාර් එකට ගියාට පස්සේ මුළු ලංකාවම මාව දැනගන්න හම්බෙනවා. කියන හවුස්හෝල්ඩ් නේම් එකක් වගේ වෙනවනේ ඉතින් ඒක. ඉතින් එතකොට ඒක ටර්නින් පොයින්ට් එකක් වුණා කරියර් වයිස්. හැබැයි ඉන්ට්‍රස්ටිං පාර්ට් එක ඇලද මම වාගේ ප්‍රශ්නට උත්තරේ මගේ ලයිෆ් ජර්නි එකේ අලුත් චැප්ටර් එකක පළවෙනි එකක්ද කියලා මම ඒකට කියන්නේ because මෙතනදී තමයි මට එක්ස්පෝස් වෙන්නේ රියල් ෂෝ බිස්නස් කියන්නේ මොකක්ද? රියල් කම්පිටිටිව් ෂෝ බිස්නස් කියන්නේ මොකක්ද කියන එක. because සින්දු තුනක් දාලා නිකන් මේ කරලියට එනකොට ඉන්ඩස්ට්‍රි එකත් එක්ක අනික් ආටිස්ට්ලත් එක්ක අනික් ප්‍රොඩියුසර්ස්ලත් එක්ක අනික් ඒ කියන්නේ අනික් එන්ටර්ටේන්මන්ට් බිස්නස් එකේ ඉන්න කට්ටියත් එක්ක අපි හැපෙන්නේ එක්තරා ලෙවල් එකකදී. හැබැයි පසු කාලීනව අපේ බ්‍රෑන්ඩ් එකේ වටිනාකම වැඩි වෙනකොට අපිට හැපෙන්න තියෙන ඒ ලෙවල් එක වෙනස් වෙනවා. අර මාස 6ක් 7ක් වගේ කාලයකදී එකපාරටම සුපර් ස්ටාර්ඩම් එකකට යනකොට අතන පොඩි ඇක්සලරේෂන් එකක් ගියා right to the top right. හැබැයි එතකොට මං එක්ස්පීරියන්ස් කරෝ දේවල් අර පොඩ්ඩ ගිහිල්ලා එකට වඩා එක පාට වෙතට ගියාම මට ලොකු කල්චර් ෂොක් එකක් තිබ්බා. ඒ කියන්නේ එතන තියෙන කම්පිටිටිව්නස් එක අතන තිබ්බ කම්පිටිෂන් එක වගේ නෙමෙයි. එතනදී ලොකු දෙයක් මම ඉගෙන ගත්තා මේ ලෝකයේ ඇවිල්ලා අපි මේ හිතන විදිය එකක් නෙමෙයි කියන එක. it's like මේක නිකන් අර ඩෙවල්ස් ප්ලේග්‍රවුන්ඩ් එක වගේ. එතනට යනකම් මේ ඔක්කොම ෂෝ ලස්සනයි. එතනට ගියාට පස්සේ හිතනවා අම්බෝ මේ බලයට මේ පවර් එකට මේක සස්ටේන් කරගන්න මාර ගේම් එකක් ගහන ලෝකයක් මේක. so අර ජර්නි එකේ පළවෙනි chapter එක කියලා කියන්න පුළුවන් but it was definitely a turning point. ඒක උසත් මේ පොඩ්ඩක් කියනවා දැන් අපි මේ දැන් මම කෝපරේට් ලයිෆ් එකේ මම ආර්ටිස් කෙනෙක් නෙමෙයි. ඒතකොට දැන් අපේ කැරියර් ලයිෆ් එක ගත්තාම සහ ඔයා කැරියර් ලයිෆ් එක ගත්තාම පස්සේ දැන් අපිට එක එක ස්ටේජස් වල දැන් සුපර් ඩාන්සින් ස්ටාර් කියන්නේත් එහෙම ඔයාගේ විතර චැප්ටර් එකක්. ඒ වගේ අපේ හැමෝගෙම ඔය වගේ එක එක ලෙවල් වලදී අචීව්මන්ට්ස් එනවා, ජයග්‍රහණ තියෙනවා, ඔහොම තියෙනවනේ. ඒත් එක්කම අපේ ඔය සමහර පොඩි එක්ස්පෙරිමන්ට්ස් වගේ දේවල් කරන්න ගිහිල්ලා අසාර්ථක වෙන තැනුත් තියෙනවා. අනිවාර්යෙන් අපේ ලයිෆ් එක ඔය දෙකම එනවනේ. absolutely. මට කියනවනේ අපි අහන්න කැමති මේ ඔයාගේ ඔහොම මේ එක්ස්පෙරිමෙන්ටල් ලෙවල් එකේ හරි වා මොන හරි දිගට කරගෙන ආපු මොකක් හරි කැරියර් ලයිෆ් එක දෙකකින් ඔයා අසාර්ථක වෙච්ච දෙයක් සහ ඕකෙන් ඔයා ආය අනිත් පැත්තට ඉගෙන ගත්ත ලොකුම මොකද්ද? ඔය පැත්ත පොඩ්ඩක් කතා කරන්න මම කියන්නේ. අසාර්ථක වෙච්ච දේවල් වලට මට කියන්න පුළුවන් මම එක බිස්නසස් වලට අත ගැහැව්වා. ඕකේ. සමහර බිස්නසස් ඉතාමත් සාර්ථකව කෙරුණත් එක්කම විශේෂයෙන්ම අර පැන්ඩමික් එකේ කාලෙත් තිබ්බ ප්‍රශ්නයි. එතකොට අරගලයට පස්සේ තිබ්බා. ඒවත් එක්ක සමහර මං කරපු ඒවා ෆේල් වුණා. ඒ කියන්නේ ෆේල් වුණා කියන්නේ කෙලින්ම zero. Okay. right. ඒ වගේ හැබැයි ඒක අපෝ වෙනස් විදිහකට try out කරේ නැද්ද? I think ඒවා ෆේල් වෙන ගොඩක්ම හේතු වුණේ මගේ බිස්නස් මොඩල් එකේ තිබ්බ ප්‍රශ්නයකට වඩා ඇත්තටම එක්ස්ටර්නලි මුළු ලංකාවම ක්‍රයිසිස් එකකට යනකොට මැක්‍රෝ ඉකොනොමික් ලෙවල් එකේ තිබ්බ ප්‍රශ්න. යා එතකොට ඒක හින්දා මම හිතන්නේ ඒකට තියෙන හොඳම විසඳුම වෙලේ පොඩ්ඩක් ටයිම් දෙන එකයි. මොකද මං ඇත්තට කියන්නම් magul.lk කියලා මං ලස්සන හරි ඉන්ට්‍රස්ටිං කම්පැනි එකක. ඒ කියන්නේ ලංකාවේ තියෙන ඔක්කොම වෙන්ඩර්ස්ලාට පුළුවන් ඒකේ සර්විස් එක දෙන්න මේ වෙඩිං එකක් කරන ඕන මෙක්කෙනෙට. අපි පළවෙනි මාස කිහිපේ වෙනකොට ඉතාමත් හොඳ ප්‍රෝග්‍රස් එකක් තිබිලා ලංකාවේ අපිට වෙන්ඩර්ස්ලා 6000කට වගේ කිට්ටු වෙන්න ගානක් අපිට එක්කහවල තිබ්බා. අපි එක්සිබිෂන්ස් 6ක වගේ ලොන්ච් කරා. ඊට පස්සේ ලංකාවේ කොළඹ කැන්ඩි ගෝල් වගේ ලොකු ලොන්චස් තුනක් කරා. ඉතාමත්ම හොඳ ප්‍රෝග්‍රස් එකක් තිබ්බා. හැබැයි ගෝටා ගෝ හෝම් එක ආවා. ඒක ආවට පස්සෙත් දන්නවනේ මාස 6ක් විතර මිනිස්සු කන්න බොන්න කියන්නේ ඉන්ධනවක්වත් තිබ්බේ නැහනේ. වෙනම එකක් තිබ්බේ. ඊට පස්සේ වෙඩින් ඉන්ඩස්ට්‍රි එක ඇත්තටම
ඒ මාස 6-12 වගේ කාලයක නෙමෙයි වැටුනේ. ඒක වැටුණා තව මාස 18ක් විතර වගේ යනකම්. එතකොට අපිට ඒ බිස්නස් එක සස්ටේන් කරගන්න බැරුණා. කොච්චර එම්ප්ලොයිස්ට පඩි ගෙවලද එහෙම කරලා තියාගන්න බෑ. මොකද අලුතෙන් පටන් ගත්ත කම්පැනි එකක්. ඒකේ අපිට පටන් ගත්ත එකම ඇත්තටම හොඳම සක්සස් එකක් තිබ්බ හින්දා අපිට ප්‍රොෆිට් එකකුත් තිබ්බා. හැබැයි ඒ ප්‍රොෆිට් ඔක්කොම නිකන් ලික්විඩේට් වෙලා ගියා. ඉතින් ඊට පස්සේ ආයි පටන් ගන්න නම් වෙඩින් ඉන්ඩස්ට්‍රී එක ආමත් වෙඩින් ගන්න පුළුවන් ඉකොනොමි එක අපිට දැන් මේක වෙඩින් කියන්නේ තාත්තගේ සල්ලි වලින් නැත්තම් ඒ කියන්නේ 30ක් 35ක් ගාලා බඳිනවා නම් තමාගේ සල්ලි වලින් බඳ ගන්න පුළුවන්. හැබැයි එහෙම නැත්තම් ඒක මේක පෞද්ගලික සල්ලි වලින් කරන එකක් නේ. එතකොට ඒ වගේ ක්‍රයිසිස් එකකදී වෙඩින් ඉන්ඩස්ට්‍රි එක සෑහෙන වැටුණා. ඒ වගේ සිටුේෂන් එකකදී මම හිතන්නේ bestම thing for me to wait. I really hope මම ඇත්තටම හරි ආදරය කරන මේකක් ඒක. හැබැයි ආයි පටන් ගන්නවා නම් ආයි කරන්න ඕනේ. මොකද මම මාත් එක්ක හිටපු වෙන්ඩර්ස්ලා ඔක්කොටම මට වෙච්ච පාඩුවම වුණා. රයිට් ඒකලා මාත් එක්ක ඉන්වෙස්ට් කරා. මොකද ඒක මෙතන තියෙන සර්විසස් නේ. ඉතින් ආයි මම ඒක කරනවා නම් අර වෙන්ඩර්ස්ලාට ආයි කිසිම එක්ස්පෙන්ස් එකක් නැතුව මාත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් වෙන්න ඕනේ. So I'm actually trying to build something here. ඉතින් මම මගේ හිතේ තියෙන එක මම දැන් කවදාවත් මම මේක publicly කියලා නැහැ. මාත් එක්ක හිටපු ඔක්කොම වෙන්ඩර්ස්ලාට මම ආයමත් නැවත free of charge එන්න පුළුවන් නම් විතරයි මම මේ platform එක පටන් ගන්න. At least for 1 year. මොකද ඒකලන් මාත් එක්ක ඉන්වෙස්ට් කරානේ අවුරුදු දෙකකට තිබ්බ කමිට්මන්ට් එකක් තිබ්බන්නේ. ඔව් ඒක මට දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දෙයකට මම ලෑස්ති වෙලා තමයි ඒක ළඟාවට එන. ආයෙමත් නැත්නම් ගිහලා මට කියන්න බෑනේ මේ මේක ආයෙ පටන් ගන්න මාත් එක්ක එනවාද කියලා. It's not nice, right? Yeah. So time is the thing. I think you have to give the time. I think now slowly we are getting there. Yes. සුෂාන් මම ඒත් එක්ක අපේ පිටි කතාව තව පැත්තකට ගේනවා. ලීඩර්ෂිප් ගැන පොඩ්ඩක් කතා කරන්න ඕනේ. මම උදේට මොකද අපි හිතන දෙයක් තමයි දුෂාන් මේ මම තවත් මේ edX වගේම තව ප්‍රොජෙක්ට්ස් වල ඉන්නවා. මම පෞද්ගලිකව සහ අපේ ටීම් එකක් වශයෙන් අපි හිතන දෙයක් තමයි මේක ලංකාවේ මම හිතන ලංකාවට ගොඩක් කියන්නේ ආසියාවට ගොඩක් වෙලාවට මේක මේක හරියයි කියලා. ඒක මම හිතනවා අපි හිතනවා if the leadership and education can be fixed 99% of the all the problems we can solve it. මම දන්නවා මාත් එක agree වෙයිද කියලා leadership එකයි education එකයි fix කරන්න පුළුවන් නම්. right? මම කැමතියි දැනගන්න ඔයා ඉන්න වෙනම ඉන්ඩස්ට්‍රී එකනේ. ඔයාගේ ඔයා දැන් ඔයා මම දකින විදිහට නෙමෙයි සමාන මේ මයික් එක ගැන මම ඔයාට කියන්නකොත් ඔයා කියේ වෙනම දෙයක්. හරිද? ඒ කියන්නේ ඔයා කියයි අපි හිතන්නේ ක්‍රියේටිව් වෙනම කතන්දරයක් කියයි. මම මයික් එක ගැන කිව්වොත් මම ප්‍රොෆෙෂනල් ඇකවුන්ටර් කෙනෙක් මම කියේ මේකේ කොස්ට් එක මෙච්චරක් යනවා මේක විකුණන්න ඕනේ මේ ගානට ඔහොම දෙයක් මම කියයි. ඒ වගේ මම කැමතියි දැනගන්න ඔයාගෙන් දුෂාන් කොහොමද මේ ලීඩර්ෂිප් කියන එක දැන් ඔයාගේ ඇන්ගල් එකෙන් ඔයා රිප්‍රසන්ට් කරන කමියුනිටි එකක් තියෙනවනේ. කොහොමද මේ ලීඩර්ෂිප් කියන්නේ හරියට අපිට පොඩ්ඩක් බේසික් ටිකක් එක පොඩ්ඩක් නිකන් දෙන්නකෝ අපිට පොඩි මේක. මම ලීඩර්ෂිප් දකින්නේ ඒ කියන්නේ ඒක යම්කිසි ගුණාංග ටිකක් තියෙන ලීඩර් කෙනෙක්ට. ලීඩර් කෙනෙක්ට අනිත් ඒකලන්ට පෙනෙන්නේ නැති විෂන් එකක් තියෙන්න ඕනේ. right? ඒ කියන්නේ යන්න ගමන කොහෙද යන්නේ කියන එක අයිඩියා එක නැත්තම් වාහනයක ලීඩ් කරන එක ඩ්‍රයිවර්නේ. ඩ්‍රයිවර් යන්නේ කොහෙද කියලා දන්නේ නැත්තම් නිකන් එළවල වැඩක් නැහැ නේ. ඒ කියන්නේ දැන් බලන්න දැන් අපි Google Maps වලටම පුරුදු වෙලා තියෙනවා. යන්නේ කොහෙද කියලා දන්නේ නැහැ. සමහරවිට 100 පාරක් ගිහලා තියෙනවා. මම අතරම මේ ළඟදී මගේ වාහනේ මාත් අපේ ටීම් එකේ අලුත් ළමයිට දුන්නා. ප්‍රැක්ටිසර්ස් ගිහලා ගෙදරනේ විදිය මගෙන් අහනවා කොහොමද යන්නේ කියලා. එයාලා ජෙන්සි ළමෙක්. හරිද? ඊට පස්සේ එයාගේ එහා පැත්තේ හිටපිට තවත් එක්කන මං එයාට කිව්වා එයාත් දන්නේ නැහැ මෙයාත් මුන් දෙන්න මගේ දිහා පිටව අයියා යන විදිය පාර කියන්නේ කියලා. මොකද දැන් ආපු විදිය තමයි යන්න තියෙන්නේ. ඒ කියන්නේ මේ ඇවිල්ලා හැමදාම යන පාර. right. දැන් මෙතන තියෙන වෙනස ඇවිල්ලා ඒගලන් ගෙදර දැන් ආපු තැන දන්නේ නැහැ. යන විදිය දන්නේ නැහැ. ඒ කියන්නේ ඒ තැනේ විෂන් එක නැහැ. So what happens is if you're a leader and you don't envision, your whole team is going to be lost with you. Agree. First එක ඇවිල්ලා විෂන් එකක් තියෙන්න ඕනේ. ඒ විෂන් එක කියන්නේ මේ පාරක් ගැන මම කිව්වේ. ඒ විෂන් එක කියන්නේ මෙහෙම එකක්. අපි දැන් කියමුකෝ magul.lk. magul.lk එකේ විෂන් එක වෙන්නේ to have the best solution in Sri Lanka for anyone who wants to plan a wedding. එතකොට ඒක වෙන විදිය කවුරක්වත් දන්නේ නැහැ. හැබැයි වෙන්න ඕනේ දේ ලීඩර් හැටියට මම දන්නවා. එතකොට ඒක achieve කරන්න නම් අපිට ඕනේ මොනවාද? හැම ඉන්ඩස්ට්‍රි එකේම solution එක දෙන කට්ටිය අපිත් එක්ක එන්න. So a leader should definitely have
a vision that nobody else sees, right? And then a leader also has to have the capacity to figure out the mission. මොනාද කළ යුත්තේ කියන එකත්, හැබැයි ඒ කළ යුතු දේවල් හොඳටම කරන්න පුළුවන් මිනිස්සු හොයාගන්න ඕනේ. හොඳටම කරන දේ කරන්න හැකිවීම නෙමෙයි ලීඩර් කෙනෙක්ට තියෙන්න ඕනේ. හැබැයි හොඳටම කරන්න පුළුවන් කට්ටිය හොයාගන්න එකයි. Where it comes to the next step, where you need to be able to delegate. Delegation කියන එක අපිට power කියන්නේ වගකීමක් බාර දෙන්න පුළුවන් වෙන්න ඕනේ තමාත් එක්ක වැඩ කරන ටීම් මෙම්බර් කෙනෙක්ට. හැබැයි මේ ටීම් මෙම්බර්ට තමාට බාර දෙන වැඩේ කරගන්න බැරි නම් අන්තිමේදී මොකද ලීඩර්ට කරන්න වෙන්නේ? මිනිහට බැන ඉන්න කොහොම නැත්නම් මිනිහට උගන්වව ගන්න ඉන්න. එතකොට ලීඩර් කෙනෙක්ට එකක් ඇවිල්ලා වැඩේ කරන්න පුළුවන් එක්කෙනෙක් හොයාගන්න පුළුවන් නේ. ඒක තමයි යා ලීඩර්ගේ ස්කිල් එක. හැබැයි වැඩේ හොයාගත්තට පස්සේ කරන මනුස්සයාට කරන්න ඉඩ දෙන එක. Agree. So vision, to know the mission, and then to be able to scout people, right? එක තැන් වල කියනවා මගේ අර වැඩේට මූ මරු. මගේ මේ වැඩේට මෙයා තමයි හරියන්නේ. මෙයාත් එක්ක මෙයා දැම්මහම වැඩේ කේස් වෙනවා. So ඒක දැන් මෙයාත් එක්ක මෙයා දැම්මහම වැඩේ කේස් වෙනවා කියන එක is a vision. Nobody can see it, but the leader should be able මෙයා. හැබැයි මෙයාත් එක්ක දැම්මහම හොඳට වැඩේ කරනවා. So those are all visions. So yeah, to be able to find and delegate. I think if you make a Steve Jobs එකපාරක් කියන the hardest thing you need to work is not to find your investors, is not your marketing, is not your sales, is not anything. The biggest challenge for a CEO is to build your team, is to make your team. If you make that team, they will do the rest of it. ඕකත් එක්කම පොඩි අහන්න දෙයක් හිටියේ මේ ඩෙලිගේෂන් මට ඇහුණා කියනවා වචන මරු වචනයක් ඒක මේ සමහරවිට මම දකිනවා මේ ලීඩර් තමයි හැම එකම කරන්නේ. ඒ කියන්නේ එයාට ඒ කියන්නේ එක්ක ටීම් එකට කොන්ෆිඩන්ට් නැද්ද? එහෙම නැත්නම් එයාට පොඩි බයක් තියෙනවා රිස්ක් එකක් ගන්න මේ හැම එකම ඩෙලිගේට් කරලා මේක වැඩේ කොයි හරි වැඩේ අප්සෙට් වෙයි. ඒ වගේ දේවල් මම හැබැයි මම ඒක දකින්නේ ගොඩක් වෙලාට මේ කියන්නේ මේ ඕගෙන 40 පැනපු 45 පැනපු අපි මම කෝපරේට් වර්ල්ඩ් එකේ ඉන්න මම දකිනවා කියන්නේ අපේ සමහර එහෙම කට්ටිය ඉන්නවා මම දන්නේ ඔයගොල්ලන් ඉන්ඩස්ට්‍රි එකත් ඇති එහෙම කියන්නේ ටීම් එකක් දුන්නේ ටීම් එකට අවශ්‍ය රිසෝසස් ටික කවුරු දුන්නත් හැබැයි he never delegate the work මම දන්නේ ඒක මොකද්ද ප්‍රශ්නේ ඔය ප්‍රශ්නට මට මන් දකින උත්තරය ඇවිල්ලා ඔක ප්‍රශ්න හේතුව අපි ඉන්නේ කෝපරේට් ෆීල්ඩ් එකේ ඕලෙවල් ඉවරලා ඩිග්‍රියක් ගහලා අපි කෝපරේට් ෆීල්ඩ් එකට යනවා රයිට් ඊට පස්සේ අපි කෝපරේට් ෆීල්ඩ් එකේ තියෙන එකක් තමයි ප්‍රොමෝට් වෙන්නේ අවුරුද්දෙන් අවුරුද්ද අවුරුදු 4න් 4 මොකක් කරේ එකෙන් යන්නේ ප්‍රොමෝෂන් එක වෙන කෙනා වැරදි කෙනා ගියාම එතකොට සීනියොරිටි හැදෙන්නේ කරලා තියෙන අවුරුදු ගානට නම් මේක performance based නෙමෙයි නම් හැබැයි සමහර ලීඩර් කෙනෙක් හොයනකොට සමහර වෙලාවට performance වලින් ලීඩර් කෙනෙක් හොයන්න බෑ සනත් ජයසූරිය master blaster වුණාට it doesn't mean he's a great captain. I'm not saying he's not understood. I'm sure he's done really well, but abhi statistically gattu thing Arindra De Silva is a better batsman than Arjuna, right? Probably a better all rounder, but he never took the captaincy, yes. right? Could he have taken? Yes, he could have, but ඒක ගත්තේ නැත්තේ අර සීනියොරිටි එකෙන් නෙමෙයි performance එකෙන් නෙමෙයි ලීඩර් කෙනෙක්ට performance සමහර වෙලාවට තියෙන්න ඕනෙම නැහැ ලීඩර් එක performance එක ඇවිල්ලා leadership now let's say we are trying to sell cars ඒ sales team එකේ 5 දෙනෙක් ඉන්නවා නම් ඒ 5 දෙනාගෙන් හොඳටම sales කරන එක්කනා නෙමෙයි ඒ team එකේ leader විය යුත්තේ agree so හැබැයි අපේ corporate set එකේ ඕක වෙනවා මේ අවුරුද්ද හොඳටම සේල්ස් කරලා තින්නේ මෙයා so then මෙයා තමයි promoted head of sales ඊට පස්සේ එයාගෙන් පස්සේ එයා තවත් එක්කෙනෙක් කියන මෙයා මෙතනට යනවා but the thing is you are taken somebody who can do sales very well but not somebody who understands people or the vision or sees the vision so I think that is the problem in the corporate sector ඒකෙන් වෙන්නේ මම හිතන්නේ එතකොට එයා එහෙම කරන එකෙන් වෙන්නේ නිසා මේ අර එයාගේ කෝ එකක් නැතිනවනේ කියන්නේ දැන් අපි හිතමු දැන් අපි ඔය ගත්ත අන්තිමේදී එයා අර උඩ ඉන්න ලීඩර් එයා fear driven වෙනවා. ඒ කියන්නේ එතකොට එයා තවත් එක්කෙනෙක්ට දිනනවා හැබැයි මේ මිනිස්සුන්ට දුන්නා මේ මිනිස්සයා
මෙයා කරපු සේල්ස් තරම් කරන්න කරන්න ඉතින් අරයාගේ සේල් එකත් මෙයා කරලා දාලා ඉවර කරනවා අන්තිමට මෙයාට දැන් බලන්න ටාගට් එක අචීව් කරන්නනේ ඉතින් අර best salesman is the leader and he's also trying to do the sales because he knows the other people are not doing good enough ලීඩර්ෂිප් එතකොට මේ මම හිතන්නේ අපි ඔතන මේ කතා කරන්න ඕනේ මේ ලීඩින් විතවුට් ටයිටල් කියන අපි හැමදෙම හිතන්නේ බොස් කෙනෙක් හරි මේ ලීඩර්ෂිප් එක ඔතොරිටි එක දුන්නාම පස්සේ තමයි ලීඩර් කියලා මම හිතන්නේ එහෙම දෙයක් නෑ අපිට කමකින් sorry ඵලිය ඔතොරිටි එකක් දෙන්න ඕන ලීඩර් කෙනෙක් වෙන්න ඕන කියලා මම හිතන්නේ එහෙම එකක් නෑ ලීඩර්ෂිප් විතවුට් ටයිටල් no leader has to have authority you know because end of the day you have to make decision right or wrong because you are the only person who is seeing the vision right so sometimes your team may not see your vision therefore the leader can be on one side while the rest of the team is completely on the other side but if it is an authority then it becomes then everybody goes again හැමෝටම ඊට පස්සේ ටීම් එකේ යන්න වෙන්නේ ඒගලන්ට පේන විෂන් එකෙන් මේක තමයි වෙන්නේ දැන් මේක තමයි ට්‍රෙන්ඩ් එක හැබැයි අරයට වෙනම එකක් පේනවා නම් එයාට authority එකක් නැත්තම් ඕක වෙන්නේ නැහැ නේ මම උදාහරණයක් කියන්නම් මගේ බෑන්ඩ් එකේ කුරුම්බා රම සුනිල් පෙරේර මහත්මයා තමයි මේක නම දුන්නේ මම ඇත්තට මේ නම දෙනකොට මම හිටියෙත් නැහැ මම එතකොට මේ දෙව්ෂාන් පෙරේරත් එක්ක තමයි මේක කතා වෙලා ස්ටෙෆිනිගේ හොඳ මෙයාලා උමාරියාගේ හස්බන්ඩ් දෙව්ෂාන් ස්ටෙෆිනි මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් ඒ දවස්වල මගේ කරියර් එක ඉවරලා මේ කියන්නේ මේ සෝලෝ කරියර් එකෙන් මම පොඩ්ඩක් මේවා කරන බෑන්ඩ් එක පටන් ගන්නවා කියලා දැන් අපි ඔක්කොම එකතු වෙලා දැන් දෙව්ෂාන්ටත් බැටරි කියලා බෑන්ඩ් එකක් තිබ්බා ඒකත් කැඩලා ගිහිල්ලා ඉතින් අපි දෙන්න එකතු වෙලා එකක් හදමු කියලා ඔහොම පටන් ගත්තාම දෙව්ෂාන් මට කිව්වා සුනිල් අංකල් කිව්වා මේ කුරුම්බා කියලා දාන්නයි කියලා හරිද හැබැයි විහිළුවට කිව්වා ඉස්සෙල්ලා මචං කුරුම්බා කියන්නේ ඉස්සෙල්ලා පපඩම් දාන්න කියලා කිව්වා මේවා මරු නන්නේ කියන්නේ මේවා කියන්නේ සුනිල් පෙරේර මහත්මයාට ඒ කියන්නේ ශබ්ද රසය හෝ එහෙම නැත්නම් ඒකේ තියෙන මියුසිකැලිටි එක තේරෙනවනේ කුරුම්බා පපඩම් කිව්වහම නිකන් ඒකේ පොඩි එකක් තියෙනවනේ අපිට කියන්නේ ආවේනික වචන මේවා අපේ එතකොට හැබැයි මේ කුරුම්බා කියන වචන කවදාවත් පාවිච්චි කරලා තිබ්බේ නැහැ දැන් හැමතැනම කුරුම්බා කියන හැමතැනම තියෙනවා හරි හැබැයි මට ඇවිල්ලා කිව්වා මං කොහොම මචං I like that name කුරුම්බා නිකන් අපේ පොඩි මියුසිකල් සීන් එකක් කියලා හැබැයි අපේ බෑන්ඩ් එකේ අනික් කට්ටිය කුරුම්බා නැතුව රේඩියෝ කියලා දාමු කියලා කිව්වා රේඩියෝ was කියන්නේ ඒ දවස්වල බෑන්ඩ් එකකට තිබ්බ නැති නමක් ඒ දවස්වල ඩොක්ටර් කියලා තිබ්බා ඩැඩි කියලා තිබ්බා ඒකත් එක්කනේ රේඩියෝ කියලා ආවම නේ පොඩි ට්‍රෙන්ඩ් එකේ තියෙනවා කියලා හිතුණා හැබැයි අර කුරුම්බා කියන එකේ මම විෂන් කරා මේක ට්‍රොපිකල් ෆුඩ් එකක් අපි ලංකාවේ බයිලා කියන්නේ ලංකාවේ කොළඹ තියෙන බයිලා නිකන් මේක පොඩ්ඩක් නිකන් ට්‍රොපිකල් එනර්ජි එකක් තියෙනවා අපි බයිලා කියන එහෙම එනර්ජි යූත්ෆුල් එකක් ට්‍රොපිකල් සීන් එකත් එක්ක අපි මේක මර්ජ් කරලා එහෙම කියලා අනිත් එක මචං වීයා කුරුම්බා කියලා මොනවාද කියන්න පුළුවන් සින්දු වලට ඔබා ගන්න පුළුවන් එහෙම කියලා දැන් මම මේක විෂන් කරා හැබැයි ඉතුරු 4 දෙනා සහ දැන් දෙව්ෂාන්ට කන්වින්ස් කරලා කිව්ව මචං කුරුම්බා හරියන්නේ නැහැ මේ සුනිල් අංකල්ගේ මේ පපඩංගුයි කුරුම්බයෝ හරියන්නේ නැහැ මචං දැන් තියෙන නම් ඔක්කොම ඩැඩි අරවා මේ වගේව තියෙන්නේ අපි රේඩියෝ එකකින් යනවා කියලා. හැබැයි ඒ වෙලාවේදී මම දෙව්ෂාන්ට මට ඔය කට්ටියට මගේ ඔළුවේ තියෙන එක මට ඇඩ්මිෂන් කර ඉන්න බෑ. බෑ ඒගලන්ට කියන්න කුරුම්බා කියලා දන්නේ නැත්නම් මම බෑන්ඩ් එකට ජොයින් වෙන්නේ නැහැ කියලා. So ඒ වෙලාවේ මට ඒ authority එක තිබ්බේ නැත්තම්. right? අද කුරුම්බා නෙමෙයි අපි අද රේඩියෝ. අයිතර මම හිතන අද රේඩියෝ කියලා තිබ්බ නෑ. හැබැයි ඒ රේඩියෝ කියන වචනේ පස්සේ චිලි බෑන්ඩ් එකක් පටන් ගත්තා මාස 3-4කට පස්සේ මිනිහ රේඩියෝ කියලා දැම්මා ඒකට. දැන් රේඩියෝ එකේ බෑන්ඩ් එකක් නැහැ මේ කොහොමද දන්නේ කොහොම හරි මම කියන්නේ හැදුවේ අද කුරුම්බා එක තියෙන අන්න ඒ authority එක තිබ්බේ හින්දා. right මේ අපිට කියන්නකෝ සුෂාන්ත් මේ authority එකත් අපි දැන් කතා authority එක අනිවාර්යෙන් තොර ලීඩර්ට තියෙන්න ඕනේ. ඒක මමත් ඇග්‍රී. කියන්නකෝ ඔයාගේ ලයිෆ් එකේ දැන් ඔයාලට ලීඩර්ස්ලා හම්බෙලා ඇතිනේ. අපි දැනගන්න කැමති ඔයාගේ ලයිෆ් එකේ ඔයාට වැඩියෙන්ම මේ කැරියක මේ විදිහට රංගන ඉන්ෆ්ලුවන්ස් කරපු ලීඩර් කවුද? සමහරට ඔයාගේ ඔතොරිටි ලෙවල් එකේ නැතුවත් වෙන්න පුළුවන්. ඔයාට ඔතොරිටි දෙන ලෙවල් එකේ ලීඩර් නැතුවත් වෙනවා. හැබැයි එයා ඉන්දෝයා ඉන්ස්පයර් වෙලා වගේ එහෙම කවුද ඉන්න ලීඩර් කෙනෙක් ඔයාට? හිටියේ කවුද? ලීඩර්. very interesting question never. සමහරට ලීඩර් කියන්නේ දැන් මේ අපි හිතන ලීඩර් නෙමෙයි. සමහරට ඔයාගේ වයිෆ් වෙන්නත් පුළුවන්. මන් දන්නේ නැහැ. මගේ ඔළුවට හැම කියන්නේ මෙහෙමයි මම ලීඩර් කෙනෙක් ෆලෝ කරා වගේක් වහමගෙන් අහන්නේ මම වෙන පුද්ගලයන් හෝ බෑන්ඩ්ස් බෙන්ච්මාර්ක්යක් හැටියට මම තියාගෙන තියෙනවා. ඒ කියන්නේ මම කුරුම්බ පටන් ගන්නකොට දෙව්ෂාන් එක්ක දෙව්ෂානුයි මමයි දෙන්නම බෙන්ච්මාර්ක් එකට තියාගත්තේ
ලන්ත්‍රාගේ ඩොක්ටර් බෑන්ඩ් එක ඕකේ රයිට් එතකොට එක මොකද අපි ඇවිල්ලා එකම සමාජස්තරයක අපි ආශ්‍රය කරන කට්ටිය ගිහිල්ල තියන කොළොබ ස්කෝලවල්ට ආශ්‍රය කරන්න කොළොඹ කට්ටිය යන වෙඩිං සහ ඩින ඩාන්ස සේ ආශ්‍රය කරන කට්ටිය ඔක්කොම සර්කිට් එක එතකොට අනිත්තක ලන්ත්‍රා කියන ඩොක්ටර් බෑන්ඩ් එක කියන සින්දු ටිකයි ඒවටිකයි අයිගල මේන්ටෙන් කල තියන ස්ටෑන්ඩඩ් එකයි එකන් ජිප්සිස් එක කම්පෑ කරන බෑනි සුනිල් පෙරමහත්මයාගේ ජිප්සිස් කියන වෙන එක ඒ දවසල තිබි මේරියන්ස් කියන වෙන එක තුර මිස්ටි කියලා තව රජිත රූපසිංහගේ බෑන්ඩ් එක තියෙනවා ඒක ඉංග්ලිෂ් විතරක් පැත්තර ගිහිල්ල තියෙන වෙන එක ඩොක්ටර් කියන එක ඇවිල්ලා අර කොළඹ හරියටම මේ ජොන්ර් එක සිංහල ඉංග්ලිෂ් ඒ මික්ස් එකේ අල්ලගත්ත කෑල්ල ඉතින් එහෙම එක්කෙනෙක් තමයි ඩොක්ටර් මං අද වෙනතුරුත් මං කැමති ඩොක්ටර් බෑන්ඩ් එක තත්තට ගුරුම්බට එන්න පුළුවන්න එතකොට වන කවද ඉන්ඩිවිජුවල්ස් හැටියට එක මට හිතාගන්න මං කම්පෑකම්පලවට බෑන්ඩ් එකත් එක මගේ අර සෝලෝ කරියකට කරනකට මං බෙන්ච් මාර්කේට තියාගත් ඇමතිස්සම මයිකල් ජැක්සන් තමයි ඒතික මේ දුෂන් කියන්නක දැම් මේ අදවා ගායකෙක්ු තරන්න නෙමේ ව්‍යාපාර කරනවා එතකොට තව මියසික් ඉන්ඩස්ට්‍රිකේ සහ එන්ටර්ටේන්මන්ට් ඉන්ඩස්ට්‍රිකේ එක රෝල්ස් තියනවන මම තව දකින දෙයක් තමයි මේ ක්‍රියේටව් පීපල් ක්‍රියේටව් මයින් සෙට් එකත් තින කට්ටියව මැනේජ් කරනකොට සහ අපිගේ කෝපරේට් සෙක්ට ඉන්න කට්ටින්නොත් මේගොල්ල මැනේජ් කරනකොට මට එතනවා ලීඩසිප් ස්ටයිල් දෙකට යන්න ඕනෙද කියලා ඔයාට ඔය එක්ස්පිරියන්ස ඇතික ම දන්නකොද ඉන්ඩස්ටි දෙකේම ඉන්න ඉන්ඩස් දෙකම ටච් කරල දන ක්‍රියේටව මට අදසක්නය ක්‍රියකෙන ම දන්න මට දස මට හට ගොත්තම බෑන්ඩක් බලගෙන ම දන්න හොම දන්නන්න ම ඉන්ඩස්ි ඇත්තෙන්න ඒක ම බාරගන්න තේරුම කොද හැබයි ම දන්න ඔයාට ඔය දෙකම තියෙනවා මොනවත් දකින වෙනස් කයිකෙනෙ කෝපරේට් සෙක්ට ගෙනම් අනිවාරය මෙහමයන්න ඕනේ හැබයි ක්‍රියේටව කියන්නේ වෙනම කතන්දරයක් මේක වෙනම සීන් එකක් මේක ටස් කරන්න ඕනේ මෙහෙමයි මෙතර පොඩි ඉමෝෂනල් කැල්ලත් තියෙනවා ම දන්න ඇබයි ම හිතනවා ඒමදයක් ඇති කියලා දැනගන කැමති වගේ good question හොඳ ප්‍රශ්නය මහිතන දෙකේම තියෙන්නේ people handling right corporate the artist management or band එකක් දෙකම එකයි හැබැයි මම දකින විශේෂ වෙනස ඇවිල්ලා corporate එකේ තියෙන structure එකක් company policies right a certain culture එකක් තියෙනවා ඒකේ and you work within a set of rules and regulations times in time outgoing time targets deadline ohma scene එක එතකොට so you have bit of a frame ඒක ඇත්තටම music creative පැත්ත නැහැ කියන නෙමෙයි අපිට ඇල්බම් එකක් දානකොට ඔය date එකක් නැතුව හිටියු හැමදාම වෙනවනේ but when it comes to creativity can come like this or it can take 10 years right හොඳම සින්දුවක් කියන සමහර වෙලාවට මිනිඩි 5-10 එන්නත් පුළුවන් නැත්නම් අවුරුදු 10ක් ගිහිල්ලා බුම් ඒක පාට එන්න පුළුවන් ඒක තමයි වෙනස හැබැයි අර ක්‍රියේටිව් කියන්නේ ඒක කටේක තියෙන ඒ ෆ්‍රීඩම් එක අපි මේක ඇප්ලයි කරන්නේ නැහැ කෝපරේට් සීන් එකේදී අපි ඒක මිනිමයිස් කරලා වා ක්‍රියේටිව් වෙවි ඉඳවාගේ සේල් එක කරගෙන ඉන්න බෑ හරිද you need to come into this and tat we all need to fit into a frame and then we work like this එතකොට එතනදී මම මයින්ඩ් එක ෆ්‍රේම් කරගන්නේ ඒ ස්ට්‍රක්චර් එකක් ඇතුළේ තියෙන අර ඉමෝෂනල් පාර්ට් එක වා කිව්වේ වැඩි තින් මේකේ දෙන්නම ඉන්නේ මිනිස්සුනේ ක්‍රියේටිව් එකේදී රයිට් ඔයා අර විදිහට කෝඩ් එක ගහන්න කැමති ඔයා ඒ ප්‍රෝග්‍රෙෂන් එක කැමති නම් අපි ඒක try කරලා බලමු හරි හැබැයි ඔරිජිනල් එකේ නැති එකක් සමහරවිට මේ මියුසිෂියන් එක වැඩිපුර එකක් දාලා කරනවා හැබැයි එතනදී අපි ෆ්‍රීඩම් එක දෙන්න ඕනේ ඒගලන්ට එතනට යන්න හැබැයි සමහර වෙලාවට මම ආමත් ක්වෙස්චන් කරලා කියනවා රයිට් බ්‍රෝ මේක වාගේ ඔය එක්ස්ප්‍රෙෂන් එක අපිට කොන්සර්ට් පර්ෆෝමන්ස් එකකට මේක ගැලපෙනවා and now we are trying to connect with people who have come to watch us අපිට ටිකට් එක අපේ සල්ලි දීලා ටිකට් එකක් අරගෙන අපි බලන්න එන කට්ටිය එතකොට අපේ වැඩ කැලේ ටික අපිට ඕක දාලා කලර් කරලා පෙන්වන්න පුළුවන් හැබැයි මචං දැන් මේ song එක අපි දැන් හෙට කියන්නේ මේ ඩිනර් මේ වෙඩින් එක මේ වෙඩින් එකේ අපි ටිකට් බලලා එකක් නෙමෙයි අපි ඒගලන්ට දෙන්න ඕනේ ඒගලන්ට අහලා පුරුදු සින්දු
පුළුවන් තරම් ඒගලන්ට එන්ජෝය කරන්න පුළුවන් විදිහට එදාට අපි වෙඩින් එකට ගිහිල්ලා මචං අපි කුරුම්බ වෙලා දුෂ්යන්ත විකර්මන ඒ සීන් එක දාන්න නැතුව අපි බ්‍රයිඩ් ගේ සෙලිබ්‍රේෂන් එකට බ්‍රයිඩ් ගේ ගෲම් ගේ සෙලිබ්‍රේෂන් එකට අපි එන්ටර්ටේන් එදා වෙඩින් එකේ එන්ටර්ටේන්මන්ට් සොලියුෂන් එකක් දෙමු. එතකොට මචං ඔබේ ක්‍රියේටිව් පාර්ට් එක රෙකෝඩ් ප්‍රොග්‍රෙෂන් ඔකේ රායි තමයි. ඒකෙන් නොදායිමු මේකට. දන්නේ ඒ වගේ ඩිසිෂන්ස් ගන්න වෙනවා. හරි. විශාල් කියන්නකො මේ දැන් මම තව පොඩි වගේ ගත්ත දෙයක් මට මේකට උත්තරය ආවා. හැබැයි මම තව කැමති මේකට එක්ස්ප්ලෝර් කරන්න. දැන් අපි මේ ඩිසිෂන්ස් ගන්න ඕනේ. මම දැන් අපි හැමදාම ඩිසිෂන්ස් ගන්න ඕනේ. අපි හැම එකම කන්නේ කීයද උන්නේ කීයද හැමදේම ඩිසිෂන්ස් මේක. Yeah. Making a choice. Making a choice. කියන්නේ end of the day මේ හැමදේම අපි මොකක් කරේ ඩිසිෂන් එකක් තමයි. Yeah. මේ අපි මේ අපේ කැරියර් ලයිෆ් එකේ දුෂන් දැන් මගේ පර්සනල් ලයිෆ් එකේ මම ගත්ත ඩිසිෂන්ස් තියෙනවා. දැන් මම මේ කම්පැනියෙන් මේ වෙලාවේ අයින් වෙන එක හොඳයි. අයින් වෙලා මෙතනට යන්නේ හොඳයි. සමහරලාට තියෙනවා නෑ මම මේ කම්පැනිට අවුරුදු දෙකක්වත් ඉන්න ඕනේ. ඒ මම ගන්න ඩිසිෂන්ස්. Yeah. එතකොට සමහර තැන් එනවා අපි හිතමු දැන් මම ඩිසිෂන් එකක් ගන්නකොට මම ඒක පොඩ බ්‍රේන්ස්ටෝම් කරනවා. මගේ මම වයිෆ් එක පොඩ කතා කරනවා සමහරට අම්මා තාත්තත් එක්ක කතා කරනවා සමහරලාට මේ මගේ ඔළුවේ මම මේ ඩිසිෂන් එක අරන් ඉවරයි. හැබැයි මට ඒ ඩිසිෂන් එකට අනිත් අය බැක් කරනවා කියලා බලන්න මම ඒක කියන්නේ මේගොල්ලන්ගේ views support කරනවා කියලා මම තවත් මේ කතාව අහ කරනවා. මේක කොහොමද අපි දැන් ගයක් හදනවා කියලා දන්නවද? අපි මේක ස්ලැබ් එක දාමුද මෙහෙම දාමුද නැත්නම් මෙතන මෙහෙම මොකක් හරි ඔය කතා කරනවනේ. එතකොට සමහර තැන් තියෙනවා ඔය ඩිසිෂන්ස් වලට මේ මම හැරෙන අනිත් ඔක්කොම කැමති නෑ. මම විතරයි කියන්නේ මේක අද පටන් ගමු කියලා හැමෝම කියනවා නෑ අද පටන් ගන්න එපා තව මාසෙකින් පටන් ගන්න. එහෙම කියලා අපි සමහර ඩිසිෂන්ස් ගන්න ඕනේ ලයිෆ් එකේ. correct. අනිත් අය ඔක්කොම එපා කියද්දි අපි ගන්නවා ඩිසිෂන්ස්. හැබැයි එතකොට ඒක අන්පොපියුලර් ඩිසිෂන්ස් නෙමෙයි. කියන්නේ ලයිෆ් එකේ එහෙම ඩිසිෂන්ස්. ඔයාගේ තරම් ඇති. හැබැයි එතකොට හැමෝම එපා කියද්දි අරගත්ත ඩිසිෂන් ඒකත් මම මේ ලීඩර්ෂිප් එකත් එක්ක පොඩ්ඩක් මම මේ ඒක මම ඔයා ලීඩර්ෂිප් ගැන තමයි ඔය ප්‍රශ්නේ අහන්නේ. එතකොට මම අහන්නේ ඔහොම අරගත්ත ඩිසිෂන් එකක් හැමෝම එපා කියද්දි සහ මේ ගොඩක් කියන්නේ ගොඩක් වෙලාට රිජෙක්ට් ද ඩිසිෂන් එක මම ගන්නවා නෑ මේක හරි කියලා පස්සේ තේරිච්ච හැමෝටම තේරුණාද මේ ඩිසිෂන් එක හරිද මට ඔයාගේ උත්තරය ආව එක වෙලාවක ඔයා කතා කරා ගෲප් එකේ නම ඒක මම තවත් පොඩ්ඩක් එක්ස්ප්ලෝර් කරන්න කැමතියි ඒක කොහොමද ඒකට ඒ කියන්නේ තව ගත්තට අපිට දෙන්න තව පොඩි එක්සාම්පල් එකකුත් ඔයාලට දෙන්න තියෙනවා නම් මම නැත්තම් මේක ගැන තව පොඩ්ඩක් කතා කරන්න කැමතියි. කියන්නේ සමහර තැන් තියෙනවා මෙහෙම අපිට එන ඒ ඩිසිෂන් එක හැමෝම එපා කියද්දී අපි ගන්නවා හරි මේක තමයි හරි ඩිසිෂන් එක. අවුරුදු ගාණක් හෝ කාලයක් for after particular period of time හැමෝම තේරුම් ගන්නවා නෑ එදා මෙයා කියපු දේ හරි කියලා. Okay, I understand what you're saying. ඔයාහන්නේ කොහොමද මේ ඩිසිෂන් එක ගන්න කියන එකයි right. ලීඩර් කෙනෙක් හැටියට හෝ අපේ ජීවිතේ ඕනම වෙලාවක අපි ඇත්තටම ජීවිතේ ඕනම වෙලාවකදී ගන්න ඩිසිෂන් එකයි ලීඩර්ෂිප් එකේ තියෙන ඩිසිෂන් එකේ වෙනසක් නැහැ. both are choices of ඉන්ඩිවිජුවල් ආ කරන choice එකයි විල තමා ගන්න choice එකක්. ඒ කියන්නේ ලීඩර් කෙනෙක් ගන්න choice එකක් තමයි. මම අද දවල්ට කනවාද නැද්ද කියන එක ඇවිල්ලා ඔයා ඔයත් එක්ක තියෙන සංවාදයේදී ඔයා ලීඩර් හැටියට ඔයා තමාට කියනවා මේක තමයි කරන්න කියලා. So whether it's තමා or team එක every choice is a leadership choice. Right. This is how I see it, right? To be successful in most things we do, it's very, very easy. It makes it easier if we know the formula. Okay. ඒ කියන්නේ අපි කියන තේ කෝපයක් හදනවා කියලා. තේ එකක් හදනකොට තේ එක හරියට හදාගන්න නම් අපි ඒකේ ඒ සුසංයෝගයේ කිරි එකේ තේ එකේ වතුර එකේ සීනි එකේ මොකක්ද ඒක කියන්නේ විෂම මේකට කොච්චර ප්‍රමාණය වෙනස් වෙනවද කියන එක ඉන්ග්‍රීඩියන්ට්ස් නෙමෙයි ඉංග්‍රීසි විතරක් නෙමෙයි. හැබැයි ඒ ෆෝමියුලා එකේ දාන්න ඕන එක අපි දන්නවා නම් තේ කෝපය හැමදාම හරිනේ. So knowing a formula for the decision always will help you. But the thing is අපිට මේ formula එක හැමතිස්සෙම අපි දන්නේ නැහැ. හැබැයි දන්නේ නැති වුණත් අපි මේක කොහොමද හරියන්නේ? ඒකට මම විශ්වාස කරන්නේ we need to be in sync with the feel. what a feeling එක තියෙනවා. මේක මෙහෙම සමහරලාට ඒක එක්ස්ප්ලেইন කරගන්න බෑ. ඔව්. agree. හැබැයි අපි දන්නවා හෙට මේ වෙලාවට මේක මෙහෙම කරලා මෙහෙම මේක ගෑවුදින් අනිවාර්යෙන් මේක මේ විදිහට වැඩනවා. හැබැයි අනිත් ඒකලන්ට අපිට මේක මේ වෙලාවට මෙහෙම කරනවා කියන මේ ෆෝමියුලා එක එක්ස්ප්ලেইন කරගන්න බෑ because it's a inner feeling. සින්දුවක් හදනකොට තියෙනවා සමහරලාට. හරි? අපි මියුසික්
එක රේන්ජ්මන්ට් එක හදාගෙන යනකොට අපිට තේරෙනවා මේකට මේ පැටර්න් එක අරගෙන මේක නෑ නෑ මේ සින්දුව මේ ජොන්ර් එකෙන් නෙමෙයි මේක සම්පූර්ණ වෙන ජොන්ර් එකකට ගැහුවයි කියලා එකපාරටම එන්ජිනේට ඕක කිව්වද මිනිහා බලලා මේ මාස 3ක් තිස්සේ මේ හද පිට සින්දුව මේ එකපාරටම මේවා මේ හීනෙන් නැගිටලා දෙන්නේ but explain කරගන්න බෑ මචං මේ සින්දුව මේ වචන ටික මෙහෙම නෙමෙයි මේ සින්දුවේ feeling එකක් තියෙනවා මේක විතර වෙන්න ඕනේ so then you are if it's possible you try to explain the formula of the feeling that you have or you just go with your thing so when you're making decisions either you know the formula or you go with your feel ඒක තමයි වෙන්න ඕනේ හැබැයි ඉතින් අර feeling එක නැතුව right මේක තමයි feeling එක බොරුවට මේ දුෂන් කියප කතාව හැටියට formula එක දන්නේ නැතුණත් ඔහේ යනවා කියන එක නේ feeling එක තියෙන්න ඕනේ දුෂන් මේ ඔකත් එක්කම කියන්නකො පොඩ්ඩක් මම මේ leadership එක දැන් මේ විදිහට පොඩ්ඩක් අන්තිම හරියට එනවා කියලා කල්පනා කරේ මේ ලීඩර්ස්ලා වුණත් අපි end of the day අපි ඔක්කොම human beings අනේ mistakes වෙන්නත් පුළුවන් අනිවාර්යෙන් all the leaders time yeah of course ඔයාට හිතනවාද මේ දැන් මට සමහර තැන්වලදී තියෙනවා අදටත් මට හිතෙනවා මම මෙතන පොඩි මිස්ටේක් එකක් කරා කියන්නේ දැන් මම ප්‍රොෆෙෂනල් ඇකවුන්ටන්ට් කෙනෙක් මම සමහර තැන්වලදී මට හිතෙනවා අවුරුදු දෙක තුනකට කලින් වෙච්ච දේවල් මට තමයි ඔලු දිනවා මෙතන මේ වැඩේ කරා අපරාධ මේක කරේ හරි ඔයත් දැන් මේ එන්ටර්ටේන්මන්ට් ඉන්ඩස්ට්‍රි එකේ මේ මියුසික් ඔය හැම තැනම ඔයාගේ ලීඩර්ෂිප් තියෙනවනේ දැන් කුරුම්බද වගේ තව දේවල් තියෙනවා අදටත් මතක් වෙන මක්ක ලීඩර්ෂිප් මිස්ටේක් එකක් තියෙනවද අපරාධ මෙන්න මේ වැඩේ නම් කරේ අපිට මෙන්න මේක මෙහෙම කරා නම් මීට වඩා වෙනත් තරක මොකක් කර එහෙම දෙයක් නිකන් ඔළුවේ දාම නිකන් වද දෙන මොකක් කර දෙයක් තියෙනවා එහෙම නැත්නම් එහෙම නැද්ද නේ මිස්ටේක්ස් නම් ඉහි කේස් ගන්න තියෙනවා ඒතර මං අර පොඩ්ඩක් අර ජීවිතේ ෆ්ලෝ එකේ ඉන්න හින්දා මං ඒවා ලොකුවට ඒක මගේ හිතේ වදයක් දෙන්න මං ඉඩ දෙන්නේ නැහැ but මොකද හැම මිස්ටේක් එකකින්ම අපි ඉගෙන ගන්නවානේ again I'm not saying just the popular answer where you learn everything from your failures but honestly you do I think අර ඒ වෙලාවේ තියෙන ඕන ප්‍රතිලාභය ලැබුණ නැතුණාට සමහරලාට ඒ ලෙසන් එකෙන් ඔයාට ඔයාගේ ජීවිතේ තව ගොඩාරියක් දේවල් වලට ලොකු ප්‍රතිලාභ ගන්න පුළුවන් අර ලැබිච්ච ප්‍රතිලාභයට වඩා කියලා මම හිතනවා. ඉතින් එහෙම කරන්න ගියොත් මම හිතන්නේ මේ අපිට ජීවත් වෙන්න පුළුවන් කියලා. because decision එක ගන්න බැරි වෙනවනේ. right so එහෙම ඒව තියෙන ඕන තරම් ඕන මිනිහෙට but I think the most important thing is you don't dwell in it. ඒත් එක මේ ලීඩර්ෂිප් දැන් පොඩ්ඩක් මම දැන් ලීඩර්ෂිප් ගොඩක් කතා කරා. පොඩ්ඩක් අපි කතා කරමු මේ reinvention and personal branding වගේ දේවල්. අපි හිතන පොඩ්ඩක් ඔයත් එක්ක කතා කරන්න ඕනේ කියලා. දුෂන් කියනකො දැන් මේ ඔයාට ඕනේ නම් තිබ්බනේ ගායකයෙක් කියලා විතරක් ඉන්න. එහෙමත් ඕන කෙනෙක් මම කියන්නේ මම එහෙම ඉන්න කියන කරේ මම කියන්නේ හරිද? හැබැයි අපි දන්නවා ඔයාගේ තව පැත්තක් තියෙනවා, ඔයාගේ ව්‍යාපාර තියෙනවා. ඔයා කරගෙන යන තව ප්‍රොජෙක්ට්ස් තියෙනවා. සමහරවිට ඔඩියන්ස් එක දුෂ්‍යන්ත වීරමන් කොහම සමහරවිට ගන්න ළඟම ආශ්‍රය කරන පිරිසක් දන්න දේවල් තියෙනවා. හැබැයි සමහර ගොඩක් අය මම හිතන 80 85ක් විතරම දකින්නේ එන්ටර්ටේන්මන්ට් පැත්තෙන් මියුසික් පැත්තෙන් ඔය පැත්ත විතරනේ. පොඩ්ඩක් කතා කරමු දැන් කුරුම්බ බෑන්ඩ් එකේ තව කරන දේවල් මම ඒ කියන්නේ අර ක්වෙස්චන් එකට මං මෙහෙම කියන්නම්. කිසිම වෙලාවක කිසිම කෙනෙක්ට මං හිතන්නේ එක දෙයක් කරලා ඉන්න පුළුවන් කියලා. ඕකේ. මොකද එක දෙයක් කරලා ඉන්නවා කියලා කියන්නේ එයා මේ පල්වන චරිතයක්. ඒ කියන්නේ මේ පල්වන පළතුරක් වගේ. ඕකේ. මොකද ඕනම කෙනෙක්ට මේ ප්‍රගතියක් තියෙන්න ඕනේ තමා කරන එකෙන්. අපි කියන්නේ අපි ඉස්සෙල්ලාම අපි කලාව ගමුකෝ. ඉස්සෙල්ලා අපි කලාව මොකද කරන්නේ? හදාරන්නත් ඉස්සෙල්ලා මොකද කරන්නේ කලාව? අධ්‍යයනය කරන ආభాසයක් ලබනවා. හරිද? පස්සේ ටිකක් කල් ගියාට පස්සේ මේක ඇඟට වැටුණාට පස්සේ ඕක අපි ඔන්න දැන් හදාරනවා. හදාරලා ඉවරනට පස්සේ දැන් ඕක ප්‍රගුණ කරනවා. දැන් ප්‍රගුණ කරාට පස්සේ මොකද අපිට වෙන්නේ? දැන් අපිට මේක ප්‍රාසංගික ඉදිරිපත් කරන්න ආසාව ලැබෙනවා. අවස්ථාව ලැබෙනවා. ප්‍රාසංගික ඉදිරිපත් කරන අවස්ථාව ලැබුණාට පස්සේ මොකද වෙන්නේ? පිළිගැනීමක් තියෙනවා. අපුඩියක් ගන්නවා. දැන් ඊට පස්සේ මොකද වෙන්නේ? මේක වෘත්තිමය මට්ටමේ ගෙන්න පුළුවන් කියන තැනකට අපි ගෙන්න ගන්නවා. ඊට පස්සේ වෘත්තිමය මට්ටමේ ගෙනාවට පස්සේ මොකද වෙන්නේ? අන්න දැන් අපි සල්ලි හම්බ කරනවා. දැන් සල්ලි හම්බ කරලා මොකද කරන්නේ? දැන් අපි ජීවිතේ ගොඩනගාගෙන යනවා. ජීවිතේ ගොඩනගාගෙන යනකොට මෙතන නවතිනවද? දැන් මෙච්චර දැන් මේ කතන්දරේ මෙතනට ඇවිල්ලා මේක මෙතන නවත්ත ගන්න බෑනේ. ඊට පස්සේ මේ හල්ලි හම්බ කරන වෙලෙන් මොකක් කරන්න තිබෙන්නේ? ඊට පස්සේ ආයෙමත් නිර්මාණම කරනවා. දැන් ඔන්න දැන් මියුසිෂියන් එකේම කැලි ඉන්නවා. ඉතින් ටිකක් කල් ඉන්නකොට මේක පට්ට බෝරින් වෙනවානේ. ඊට පස්සේ බලනවා අඩේ මේ පොඩේ මේ මියුසික් එකේ
මියසික් කරන තව ආසයුන් ඉන්නවානේ උන් එක සම්බන්ධ වැඩ කරන පුළුවන් අන්න බෑන්් එකක් කෙන ඉරදී මියසික් කියන එක විකුණන්න පුල මට මගේ සිින්දු විකුණාවක මට වෙන මිනිසුක සිින්දු අරගන සල්ලි දිලාරගන ඒ විකුණනත් පුලන්න අන්න දැන් මියසිෂන් becomes the businessman entrepreneur ඉරස ඒව කරන ගසේ වෙන දැවන්ත කට අනි රෙකෝඩ් ලේබල්ස මිනිසු හම්බෙන ඉරස ඒ සූසියසල්ට මේ තින වෙනම කතන්දර නිවසේෂන් එක හිටියන දැන්වයින් වෙන තැනක අර ආබාස ලබු රැයිදල එතන්ට කිය එතන්ට කියට පස්සේ ලංකාවද දැවන්ත චරිතයක් මේවාට මියසික් විතරක්නේ වාට මෙන දේවා බිස්නස් අයිඩියක බිස්සස මේ බිස්සක මතගමට පලතුර බිස්සස රතකාරල පට ඔන්න ඇපරල් බිස්ස රතගහන්න ල දම්පට බිස්නස් තේරෙනවා ඉතින් අර කවදක්ත් මියසිෂන් කෙනෙක් වෙලා එතන නවතින්න බෑ ඒක මියසිෂන් කෙනෙක්ට නෙමේ හැම කෙනෙක්ටම විය යුතු දෙයක් මොකක්කර කරලා ම මෙතනින් ඉවරයි කියලා කියන ඊට පස්සේ අතනින් ගියාට පස්සේ මං කියන තව යන්න තියෙන ගොඩක් දුර තියෙනවා හරිද දැන් වා ඉන්න ඒ බිස්නස් සර්කිට් එකට ගියාට පස්සේ මොකද වෙන්නේ බිස්නස්මන්ලා හම්බෙන්නේ කවුද පොලිටිෂියන්ස්ලා රටේ පවයක තියෙන බලය තියෙන මිනිස්සුන්ට මේ බිස්නස්ලගේ සල්ලි ඕනෙනවා බලයට එන්න ඒගලන්ට උදව් කරනවා ඒගලන් දැන් ඊට ඔක්කොම කියලා අපි අඳුරන යාලුවෝ දැන් පාර්ලිමේන්තුවේ ඉන්න පාර්ලිමේන්තුවේ යාලුවෝ කියලා මචං මටත් ඕනේ පාර්ලිමේන්තුවට එන්න කියලා ඉතින් පාර්ලිමේන්තුවට ගියාට පස්සේ අන්තිමට මම ජනාධිපති වෙන්න බුණා ඒ වඩ තීරණවද මේ කතාව මියුසිෂන් එකේ නවතින්න හොඳ නැහැ මම කියන්නේ මම පාර්ලිමේන්තුවට යනවා කියලා you will never be one thing in life if you're one thing in life then you're a loser okay මම ඒක තමයි කෝයි අපි ගන්න ඕනේ මේක හරි පැහැදිලි විශේෂ කියන්නකො මේ විශේෂයෙන්ම මේ ඔයගොල්ලන්ගේ ඉන්ඩස්ට්‍රි එකේ මම හිතන්නේ විශේෂයෙන් කියලකොට මම හිතන්නේ මේකත් හැමෝටම පොදුයි personal branding reputation ඕක මම හිතන්නේ ලොකු රෝල් එකක් ප්ලේ කරනවා personal branding දැන් personal branding පාම දැන් අපිට ඕනතරම් විදි තියෙනවානේ personal brand එකක් දැන් මම ඔයා ගත්තත් මේ ඉන්ඩස්ට්‍රිකින් ඕන කෙනෙකුට ඕන තරම් මෙතඩ්ස් තියෙන කෙනෙක් සෝෂල් මීඩියා වෙන්න පුළුවන් ඕන විදිහකින් තමන්ගේ පර්සනල් බ්‍රෑන්ඩ් එක හදාගන්න පුළුවන් ඔගොල්ලන්ගේ මුල්ල කාලට වඩා දැන් ඔපචුනිටස් වැඩි ඒවා කොහොමද මේ ඕවා මැනේජ් කරන්න නිසා කොහොමද පර්සනල් බ්‍රෑන්ඩ් වා දකින්න කොහොමද කොයි තරම් දුරකට අපි කරගන්න ඕනේද බ්‍රෑන්ඩින් කියන වචනය ඇවිල්ලා මාකටිං හරහාන එකක්නේ what is marketing marketing is basically giving an additional value to a product or a service which it doesn't have. Okay. That's how you sell an ice cream Eskimo. Right? ඔය කතාන්දරේ වදන්නවනේ. ශුද්ධ ප්‍රොඩක්ට් එකක් ගත්තොතින් ටොෆි එකක් විතරයි. හැබැයි ටොෆි එකට අපි කලර් එකක් දාන්න. ඒකට ආවරණයක් දාන්න. පැකට් එකක් දාන්න. ඒක පැකේජ් කරන්න. ඒකට එතකොට පර්සනල් බ්‍රෑන්ඩ් එකක් කියන්න මොකක්ද එතකොට ඒ ටොෆී එක නිකම මින් ටොෆී එකක් වෙන්න පුළුවන් ඇතුළ බැලුවම නිකන් සීනි මින්ටු එක්ක කලවම් වෙත ජෙලටින් එක තියෙන ප්‍රොඩක්ට් එකක් විතරයි හැබැයි අපි ඒක කන්නේ මේක මෙන්ටෝස් නිසා හැබැයි ඒක කඩන්නේ එක්තරා තැනකින් එතකොට මෙන්ටෝස් එක බැලුවොත් ඒකේ බලන්න තියෙන කලර්ස් අරමය සෝ මොකක්ද මේ බ්‍රෑන්ඩ් කියන්නේ බ්‍රෑන්ඩ් කියන්නේ ප්‍රොඩක්ට් එක නෙමෙයි ප්‍රොඩක්ට් එක සාමාන්‍ය මිනිස්සයා හඳුනා ගන්න ක්‍රමය. ඕකේ. කොකාකෝලා බෝතලයක දුර ඉඳලා අපිට කියන්න පුළුවන් කොකාකෝලා ලේබල් එක දැක්කේ නැත්තත් මේක කොකාකෝලා බෝතලයක් කියලා. ඒක තියෙන ෂේප් එකට. එතකොට පෙප්සි එකේ නම දැක්කේ නැත්තත් අර සර්කල් එකේ තියෙන මේ ඩිසයින් එක අපි දන්නවනේ. So what is brand? Brand is when you see the hat you know it's either Sunil Perera or Dushyant Peeraman. Right? So what is a personal brand? Is what you create of yourself so that others identify you without having to tell them I am this. Right? But reputation is something else. හොඳ බ්‍රෑන්ඩ් එකක් තියෙන මිනිස්සුන්ට full awul reputation තියෙන්න පුළුවන්. But is the brand powerful? Yes, very powerful. But do people like the brand? Some people like it because it's popular and famous and they have emotional connection. But the reputation is destructive. Get it? So, personal brand එකක් build කරන විදිය තමයි තමාව හඳුනගන්න ඒවට එක build කරගන්න එක.
but reputation is something completely different. You can be the biggest brand but you can be the worst reputed person. නිසා මේ වයිතන ඒක ප්‍රෑන්ඩින් කියන්නේ ගැතන අනිවාර්ය කෙන ඕක හරියට තේරුම් කරගට තමයි යන්න එකන මෙහම රෙපිටේෂන එක හැදෙන්නේ මං රෙපිටේෂන එකමන ඔව රෙපිටේෂන එක හැදෙන්නේ whatever you do ප්‍රවීන් your instinct එමනත්තං වගේ චේතනාව වගේ ක්‍රියාවතුලේ මිනිස්සුන්ට කොමර පේනවා මොන ජාතිය බ්‍රෑන්ඩිංයක් හැදුවත් මොන ජාතිය වචන කිව්වත් මොන ජාතියේ ප්‍රසන්ටේෂන් එකක් කරත් දිගු කාලිනව ගත් කල තමාගේ ඉන්ටෙන්ෂන් එක මිනිස්සුන්ට පේනවා මයි එතකොට රෙපිටේෂන එක හැදෙන්නේ ඒ ඔයා කරපු දේවල් වලට වඩා ඒ මිනිස්සු දකින ඔයාගේ මූල්‍යම තිබ්බ චේතනාවයි ඒක කොච්චරුණත් එලියට එනවා දැන් ඔයගොල්ලෝ දැකලා ඇති මේ දැන් මේ දවස්වල දැන් එක පර්සනැලිටිස් එක එක දේවල් වෙනවා රයිට් කොහොම හිටපු ස්වරූපද මෙහෙම කරලා මෙහෙම කරලා ආයේ හැබැයි අපි මේ සෝෂල් මීඩියා හරහා අපිට ඔක පේන මං කියන එක තේරෙනවනේ සෝ කොච්චර බ්‍රෑන්ඩ් එකක් බිල් කරත් වැඩක් නැහැ ඔයාගේ අර චේතනාව ඇවිල්ලා සුද්ධ නැත්තම් මොකද කවදා හරි බ්‍රෑන්ඩ් එක වැටෙනවමයි එතික මේ දුෂන් මන් තව අහන්න හිටපු දෙයක් තමයි දැන් අපි මේ ඕනම කෙනෙක්ගේ දැන් අපි ඔයාගේ සහොයාගේ ඉන්ඩස්ට්‍රික ඕනම කෙනෙ සමගේ ඉන්ඩස්ට්‍රික අපේ මේ කැරිය ලයිෆ් එකේදී අපිට මේ අපි පවත්තාගෙන පින්සිපස් ටිකක් තියෙනවා වාට පින්සිපස් ටිකක් තියෙනවන මම අනිවාර්යෙන් මෙහෙම දුෂ්‍යන්තකොත් මෙන්න මෙහෙම එයා මේකනම් කරන්නෙම නෑ එයා මේවා විතරමයි කරන්න මේ උදාරණය සමල්ද ප්‍රවීන්කුවත් මෙයා මෙහෙම කෙනෙක් මෙයා මෙහෙම කෙනෙක් ඒම කරාද මට සුවරණෑ අරගෙන ඔය දන්න පින්සිපස් ඇතන හැබයි සමහර තැන්ගෙනවා දුෂන් මේ මොම දකින මේ හොඳ ඔපචනිටස් ම මේගෙන ෆයිනේශන් ඔපචනිටස් වෙනවා හැබැයි වගේ පින්සිපල් එක මැච්චෙන්න්න ඒ වෙනවානි අපිටත් වෙනවා ගැන අපිටත් වෙන ගැන අපිත් කෝපරේට් වල්ඩ කොට දැන් කම්පනිස්සක්ක මාරුවෙන කොට හරි ඔපචනිටස් නවා කතා කරන සමල්ලට අපි වැඩක් කර ඉන්නකොට හිතනකොද හොඳ එක්සම්පල තන මදැන් මම කම්පැනි අපි කෝපරේට් සෙක්ටේනකොට අපි පොඩි ශිප්ටයක් ගන්න සමර වෙන කම්පනිස්ට යන කොට හැබයි ස්ටිල් මක්කර තනක වැඩ හොඳ ප්‍රජෙක්්ටයක් කර ඉන්නකොට අතුර මටනකට හොඳ ඔපචනිටිය හැබැයි මේ ඉන්න කරට කරට ඕගනසේෂනගේ ලේඩ ශිප් එක මනස්මට මංගෙන තින ට්‍රස්ටයක් මත මංගාව දැන් රන්වෙන හොඳ ප්‍රජෙක්්ටයක් තින ම අයම්ද පර්සන ලීඩ ප්‍රජෙක් මට පින්සිපලි කියන්න බෑ මං අර ඔපචනිටි කරන යනෝගල මොකද ම දන්න මේ ගියොත් මෙතන අමාරු වැටනෝගේ කරම පින්සිපලි හෙමයි කියලා පින්සිපල්ස් තින ඔයාටත් ඇවිල්ලති ඒ වගේ සමල්ලට ඔපචනිටි සවිල්ලති ෆයිනන්ශලි හොඳ ඔපචනිට හැබැයි වගේ පින්සිපල්ස් එක මැච්වෙන්නේ ඒක ඔොක වෙනස් කරන්න එකන තමන්ගේ පින්සිපල්ස් ටික බේරගන මේ වැඩි හොම රයිය මහිතනක රන නිදාගන්න පුළුවන් පරිදි කියන එක ප්‍රශ්න ඇත්තම යහන්න ඒගැන්නේ දැන් මට මන්න කාලෙකට ඉඳම්මන් කුරුම්බා එක් ගොඩක් වැඩ කරනවානේ මගේ බෑන්්ඩ එක වුණත් මට හිතනවා අර මගේ සෝලෝකරිය එක මං නිග්ලෙක් කරාදෝ කියලා ඕකේ රයි එතකොට මට හිතනවා දමට ආමත් ඒ පැත්තේ ඔප්ජෙන්ටිසු තියෙනවා ඒවාකර යන්න කියලා බේවෙලා තුර මට හිතන දැන් මේක සුනිල් පෙර මහත්මයට තිබ මේ ප්‍රශ්නය යට ගොඩාරයක් ඔපජෙන්ටිස් තිනවා තනීමක හැබයිතින් යට ඒ ටුවර කියන්න හරි මේ තනිය මොකක් කරය කරන්න බෑමොකද මේ බැන්්ඩි කියලම එතකොට එහෙමකත් තියෙනවා ඉතිං ඕක ඇවිල්ලා තින්නේ තමාගේ හද සාක්ෂත් එක්වට කොච්චර මෙයා කරගන්න පුළුවන්දි කියල මෙමයි සාක්ලට ලොක ඔපචින්ටයක් ඇවිල්ලා අරගලන්ට සාධාරයක් පෙන්න්නතු ඒගලනත් ප්‍රතිලාබැකිද ගෙට බැලස් කරගන්න පුළුවන්නම් අපි ඒවක් ඩීෂන්ස් ගණ්ඩෝනේ හැබැයි සමහරලාට දේශපාලන මැතිවරණ එහෙම තියෙන කාලවෙල සමහර වෙලාවට කතා කරලා තියෙනවා ඇවිල්ලා මෙහෙම ඇවිල්ලා කතා කරලා මෙහෙම ඉතින් ඒ වගේ වෙලාවට සමහරලාට ප්‍රතිපත්තියක් වශයෙන් ඒක කළ සමහරලාට මමත් කැමති පක්ෂය තමයි ඒ වුණාට මගේ කැමති පක්ෂය කියලා මම කියන කාරණේ යන කලාකාරයෙක් හැටියට ඒ වගේ වෙලාවට සල්ලි තිබ්බත් නැතත් නොගින් ඉදල තින ප්‍රතිපත්ති වශය තුෂන් කියන්නක මේ මම තව කතාරට පුදයක්ත්තමයි මොකද මේ පොඩ්කා සේෂන් හැම එකක් අස්සේ ම පොඩක් මේක එලියට ගේනු එකත් එකද සෝෂල් මීඩිය මොක දැන් මම නොගල්ලන් ඉස්සර කාලය වගේ මේ ඩගල මාස් මේඩිය ටෙලිවිෂන් රේඩියෝ ඒටිකන මුල කාල තිබ
තාමත් එක ලොකු ගේම එක ගාන ලොක වයිටල් රෝල්ල ප්ලේ කරන හැබැයි දැම් මම හිතනවා ඕලම ඉන්ඩස්ට්‍රේ එක එලියට යන ප්‍රධානම මීඩියක තම සෝශල් මීඩිය ඇග්‍රීන කියන්න සෝශල් මීඩිය කොහොමද මේ කෙන මේ අපේ මන්ම සම්මාර දකිනව සමාර්තන්වලද මේ ගැන එන්න බූස්ටයක් කියනවා සෝහල්ලට බූස්ටිං විතරමයි කෙන මේ අර ප්‍රින්සිපල්ස් පොඩ්ඩක් නෑ එහෙම ගිහිල්ලා මේ සෝශල් මීඩිය හරියට පවිච්චරන මට තේරෙන්න ගොඩක්ම වෙන්න පුල ජෙන්සි වෙන්න පුළුව මේ ඔයා දකිනවන මේ දැන් මේ අපි දකිනවා දැන් මේ එලියට කෙන හැම අවුරුද්ධම බර ගානක් ඒලොලින් පස්ස එලියට එනවන කැන ඉන්ඩස්ටි කරන ගොල කෝපරට සෙක්ට එකට හය ඩිකේෂන කන ඉරස කවදර ජොබ්යකන කටයක් න්න මේගොල සෝශල් මීඩිය අස්ස ඉන්නවනේ මේක කොහොමද මේ හරියට වැඩේ මේගොල යස් කරනවද නැත්ත සෝශල් මීඩිය වලින් වෙන මවාගත්ත ලෝකක වගේ ඉන්නවද නැත්තං ඔයා ලංකාව කටෙක්ට දකින්න කොම සෝශල් මීඩිය යස් කරන විදිගෙන ප්‍රවීන් මහිතන්න අහන්නේ සෙන්ට්‍රලයි සිිස්ටම් එක ඉඳලා මේ දැන් ලෝක යන ඩීසෙන්ට්‍රලයි සිිස්ටම් එක තියෙන වෙනස ගැන තුර සෙන්ට්‍රලයි සිිස්ටම් කියලා කිව්වේ එදවස්සල ජාතික රූපාණයක් තිබ්බ ලයිසන් ලැබුණ ටීවි ස්ටේෂන්ස් තිබ්බ ලයිසන් ලැබුණ රේඩියෝ ස්ටේෂන්ස් තිබ්බ ලයිසන් තිබ්බ නිවස් පේපර්ස් මාධ්‍යයොක්කොම තිබ්බ හැබැයි දැන් කාටක ලයිසනයක් නෑවට මොබයිල් ෆෝන් තියන වාට ඉන්ටර් කනක්ෂන් තියන වාට වගේම පලට්ෆෝර්ම් කැමති පලට්ෆෝර්ම් එක හදාගෙන දැ මේක ඔන්න ඩීසෙන්ටලයිස් සෙන්ට්‍රලයි සුනහම හම්තිස්සම වගකීමක් සහ වගවීමක් තියෙනවා මේකෙදී දැන් ඕක නෑ එතකොට අරම මත අපි මේ කතා බහිද මුලින්ම කියපකත් තමයි මේ පෘතුවිය කියන මහිතන්නේ මේ ඩෙවල්ගේ ප්ලේ ග්‍රවන්් එක ඕකේ මේ ප්ලේ ග්‍රවන්් එකේ අපිට දැනගන්න පුළුවන් මේ අපි ඇවිල්ල ඉන්නේ සෙල්ලං කරලා ආමත් ආපුතන්ට යන්නද නැද්ද කියන එක අර ආපුතන්ට යන්න කියන අදහස් ඔලුවි තියෙන මනුස්සයා මහිතන්න මේ ප්ලේ ග්‍රවන්් එකේ වෙනම අවධානයකින් තම ජීවත්වෙන්නේ ඒගලන්ට සෙන්ට්‍රලයි සිිස්ටම් එකක්ද ඩීසෙන්ට්‍රලයි සිිස්ටම් එකක්ද එක රූල්සන් රෙගියලේෂන්ස් නීතියක් ලෝ එක ග්‍රේස් එකක් කියන එක වැදගත් වෙන්නේ නැත මොකද ඒගලං වැඩ කරන්නේ ආයමත් යන්න තියෙන් තැන මෙතන තියෙන හැසිරීම අනුව බලපාන නිසා ඉතින් එතකොට සෙන්ට්‍රයි සිිස්ටම් එක නීති සිිස්ටම් එකත් තිබ්බට ඒක කරප්ෂන් කියනක තිබ්බයි දවසල මැනිපිලේෂන් කියනක තිබ්බා ප්‍රසිඩන් කෙනෙත්ද ගවන්මන්ට එකක්ද හැම එකක්ම හරවන්න පුළුවන් තරමට දැවන්ත චරිතත් මේ සෙන්ට්‍රලයි සිිස්ටම් වල තිබ්බා ඩීසෙන්ට්‍රලයි සිිස්ටම් එකෙත් ඒක ඒ විදිරම තියෙනවා අපි දන්න දාන්නවත නව අප දැන්ට බින්න අපේ ආණ්ඩුව මේ සෝෂල් මීඩිය හරහා මේ මිනිස්සුන්ග ග්‍රහණය කරගත්ත එකෙන් මාර සපොට්ටකාවන ඒකෙන් තමයි මිනිස්සුන්ගේ ශක්තිය ඇත්තම සෝෂල් මිඩිය හරහාව වෙන මේ නාලිකාවකට කිසි මේක ගවන් කරන්න බැරිුණ දැන් වගේ ප්‍රශ්නය ඇවිල්ලා මේකද මේක හරියට අල්ල ගත්තද කියන එක මිතර මේක හරියට අල්ලගත්ත මේක හරියට අල්ලගත්ත මේක හරියට අල්ලගත්තද කියන එක ඒක රඳා පවතින්නේ මේක ඉන්න මිනිස්සු මේක පාවිච්චි කරන මිනිස්සු ආමතර යන්න තියෙන තැන ගැන හිතාගෙන මේක පාවිච්චි කරනවා අද නැත්තං ඒ යන්න තියෙන එක ගැත්තන අමතක කරලා මේක මේ ඕන දෙයක් වෙච්චා මේ ආත්මේදී මට මේ සම්පූර්ණ ලාභය ලැබෙන්න ඕන කියලා පාවිච්චි කරනවා ඉතින් මයිතන එතන තමයි වෙනස තියෙන්නේ මං කියන එක වඩ තේරුණානේ කියන්නක මේ ගොඩක් මේ සක්සස් කියන කන්සෙප්ටයත් පොට මම කතා කරන්න කෙමති සක්සස් කියන දවා හිතන්නක මම ඇහුවොත් වගේ ඔයා සක්සස් කියන එක දැන් ඕගල්ලන්ගේ අපි තුම මියසික් වීඩිය නැත්තං සෝන් එකක් කරිදයක් ඒවා මනින්නේ ඒකට හම්බෙන මේ ෆයිනන්ශලි හම්බෙන මේවකෙන්ද එහෙම නැත්තං අපි කතා කරව කරන්න ඩීප් මයින්් එක අපිට හම්බෙන ජෝ එකන හැපිනස් එකරි ඒ සැටිස්ෆක්ෂන් එකරි එහෙමද නැත්තං ට වෙනම මොක්කර කෙනෙ එක එමනත්තං ඒකෙන් ඔයා සමාජර කරමක්කර වෙනසකින්ද ඔය තුන හතරෙන් නැත ඔය තුන හතරම මිනේෂන් එක කොමද සක්සස් කියනවා මේ කෝන් ස්ටඩයිස් කරන්න පක්කර ඔගල්ලගේ පොඩක්ටයක් ගැන බල සිින්දුව කැල්ලක් කියන්න හරි ඔබව මට හිමිනෑ කියලා කොහොම ඉන්නද වෙන්වෙලා කියන්නට බැරි තරම්
ඔබට ආදරෙයි මං ඔය සින්දු දෙකෙන් ඔයා හිතන්නේ මොකද සක්සස්? පළවෙනි කියපු සින්දු වෙන අහලත් නැති වෙතිනේ. අහලා තියෙනවා. අහලා තියෙනවා. අහලා තියෙනවා. මන්නම් දෙකම සක්සස් ඉතින්. ඔයා මනින්නේ කොහොමද? ඔබ මට හිමි නෑ කියන සින්දුව කවුද ගායනා කරන්නේ? ඔබව මට හිමි නෑ කියලා කොහොම ඉන්නද වෙන් වෙලා කවුද ඒක ගායනා කරන්නේ? වාගේ සින්දුවනේ. මගේ සින්දුවක් කියලා ෂුවර්ද? ඔව්. කියන්නට බැරි තරම් ඔබට ආදරෙයි මං කවුද කියන්නේ? දෙකම වගේ තමයි. දෙක වගේ. ඕගොල්ලන් ඔය සින්දු දෙක වගේ තමයි. දැන් ඔය සින්දු දෙකෙන් මොකද සක්සස්ෆුල් සින්දුව? ඕක ඔච්චර අමාරු ප්‍රශ්නයක් වෙන්න බෑ. මම හිතන්නේ කියන්න බැරි තරම්ගේ මතකේ හැසලා තමයි මොකද සක්සස්ෆුල් සින්දුව කියලා ගොඩක් මිනිස්සු හිතන්නේ. ඕකේ. හරි? හැබැයි දැන් ඔයා ප්‍රශ්නේ ඇවිල්ලා මේක සක්සස්ෆුල් කියලා කියන්නේ එතකොට වැඩිපුරම මිනිස්සුන්ට අතරට ගිය සින්දුවද? එහෙම නැත්නම් වැඩිපුරම හම්බ කරපු සින්දුවද? ඔව්. එතකොට මේ සින්දු දෙකෙන් ඔයා හිතන්නේ මිනිස්සු අතරට වැඩිපුරම ගියේ මොන සින්දුවද? පළවෙනි සින්දුව. ඔබ මට හිමි නෑ කියලා කොහොම ඉන්නද වෙන් වෙලා මොකද ඒක කියලා. මතක හැසරලා නෙමෙයි මට අරක පොඩ්ඩක් ඔළුවේ තියෙන වැඩි. මතක හැසරලා කියලා කියන්නේ මං හිතන්නේ මගේ ජීවිතේ මං මගේ කරියර් කරලා තියෙන සාර්ථකම සින්දුවක්. ඒ කියන්නේ ඔබ මට හිමි නෑ කියන සින්දුව මල්ලි මං ගොඩක් එච්චර perform කරන්නෙත් නෑ. ඒක අතන මේක මාස් මාකට් සින්දුවක්. හරි. හැබැයි නෑ මතකේ හැසරලා ඇවිල්ලා කොලම්බෝද මාස් මාකට්ද හැම එකෙම ගිය එක. මම මං කියන්නේ වාගේ මට වෙන උත්තර එකයි කියලා. මොකද මතකේ හැසරලා කියන සින්දුව ඉතාමත්ම දැවන්ත ලෙස ඔබ මට හිමි නෑ සින්දුවට වඩා මිනිස්සු අතරට ගියා. හරි. හැබැයි ඔබ මට හිමි නෑ කියන සින්දුව රිගින් ටෝන් වලට ඉතාත්ම ෆ්‍රෙන්ඩලි සෝංග් එකක් නිසා මට ඒකේ ඉන්කම් එක වැඩි. හරි. හැබැයි මතකේ හැසරලා කියන සින්දුව රිගින් ටෝන් වලට ඒ දවස්වල ඉන්කම් ස්ට්‍රීම් එකකට වැඩිපුරම තිබ්බරයි මේ රිගින් ටෝන් නේ. ඉතින් අර මම කියන්න බැලුවේ අපි සක්සස් කියලා විග්‍රහ කරන්නේ මොකක්ද කියන එකයි. දැන් ඔයාගේ ප්‍රශ්නේ මොකක් කෑල්ල තිබ්බා. මේකද කියලා. මම සක්සස් කියන්නේ වෙනම විදියකට. ඕකේ. සක්සස් මම මේක ඇවිල්ලා අවුරුදු දැන් 15කට 20කට ඉස්සෙල්ලා කොහෙන් හරි තැනකින් අහලා මං ඔලුවට දාගත්ත කෑල්ලා. Success is something somebody else can measure. Okay. තමාගේ සක්සස් එක මේ ප්‍රෝග්‍රෑම් එකේ සක්සස් එක ඔයා ජජ් කරන්න පුළුවන්ද? ඔයා කරන හරිද? මේ ප්‍රෝග්‍රෑම් එක සක්සස්ෆුල්ද නැද්ද කියන එක ජජ් කරන්න පුළුවන් ඔයාටයි මටයිද? එහෙම නැත්නම් මේක බලන් ඉන්න කට්ටියට. මේකෙන් ලැබෙන යම් කිසි අවුට්පුට් එක සක්සස්ෆුල්ද නැද්ද කියන එක හැබැයි මේ කරන වැඩේ සැටිස්ෆයින්ද නැද්ද කියන එක. මේක සැටිස්ෆයිඩ් මේ කරපු දෙයින් අපි සැටිස්ෆයි වෙනවද නැද්ද කියන එක ජජ් කරන්න පුළුවන් ඔයාටද මටද එයාටද. අපි කරන වැඩේ ඒගොල්ලන්ට සැටිස්ෆයි වෙන්න පුළුවන්. බෑනේ. ඒගොල්ලන්ට පුළුවන් ජජ්මන්ට් එකක් දෙන්න මේක සක්සස්ද නැද්ද කියන එක. අපි දෙන්නට පුළුවන් මේ අද කරපු වැඩේ not bad. අද කරපු වැඩේ very good. අද කරපු වැඩේ කරන ආපු වැඩේ කරගන්න බැරි වුණානේ. So satisfaction is on us. But the success of yours is always from outside. Right? So when success is something that is judged upon you from the outside, why are we worried? What's important for me is what I am doing satisfying. The decision I am going to what are you more decision the decision I am going to make, am I satisfied with that decision? Outcome can be unsuccessful for somebody else, but you might be thrilled, delighted for making that decision and going that path. Like for instance, mage ayya bar kawada හැමදාම කියන මල්ලි අපරාධවා මේ corporate එකකින් මේ ගැලවිලා මේ music industry එකට ආවේ. Okay. අයියා හැමතිස්සෙම කියන්නේ no, you would have been a much more successful because ඔයාගේ ඔළුවේ වැඩ කරන විදිහේ මේ music scene එකට වැඩක් නැහැ. ඔයා ඉන්නෝනේ මේ corporate. අයියාගේ පැත්තෙන් බැලුවම මම හැමදාම unsuccessful. ඒ කියන්නේ එහෙම දෙයක්. Now of course he's probably saying something else, but because හැමතිස්සෙම මම බලන්නේ මගේ success එක එතන කියලා. හැබැයි මම I'm so satisfied here. So මම නම් හිතන්නේ success කියන එක ගැන අපි එච්චරම හිතන්න හොඳ නැහැ, because when you are thinking of your success,
you're thinking what other people are thinking of you. If you live your life concerned and worried about how other people are perceiving you, man, you are not going to live a happy life. You are not going to. Okay. So මම නම් ඒ ඔය කෑල්ලෙන් පස්සේ මම ඔය සක්සස් කියන එක පොඩ්ඩක් එක අමතක් කරන්න බෑ. අමතක් කරන්න බෑ. මොකද ටික කලක් ගියාට පස්සේ අර මිනිසුන්ගේ තමාදිහ බලන එක තමගේ එක්ස්පෙක්ට් කරන දේවල්ුත් අපේ ජීවිතේ බලපාන එක බැලන්ස් කරනවා. But always I look if I can be satisfied with my decision with the success that people are expecting. මතන ඒක ගොඩක් අපි ඉන් ඩීප් කතා කරානේ. වැඩේ හොඳට ගියා. ඒක මේ එතක දුෂන් කියන්නකෝ මේ දැන් මුලින්ම කිව්වනේ මොකක් කරන්නේ වෙනසක් කරන්න ඕනේ කියලා. right. මේ මට තව පොඩි දෙයක් අහන්න ඕනේ. දැන් එකක් තමයි දැන් මේ කලා ශාස්ත්‍රයේ ඉන්න කට්ටිය ඔයගොල්ලෝගේ කට්ටියට දැන් අපි මේ ගත්තොත් දැන් සමාජයේ මං හිතනවා මිනිස්සුන්ගේ එන්ටර්ටේන් කරන එක විතරමද ඔයගොල්ලන්ග වෙන්න ඕනේ නැත්නම් සමාජීය වෙනමත් තව මොකක් හරි වගකීමක් තියෙනවද කියලා. මොකද අපි ෆලෝ කරනවානේ ඔයගොල්ලන්. අනිවාර්යෙන් අපේ ඕඩියන්ස් එක අපි ලංකාවේ ඉන්න මිනිස්සු කලාකාරයෙකු වුණාන් පස්සේ ඒගොල්ලෝ දරවා කිව්වා වගේ ඔයා පොලිටිකල් ස්ටේජ් එකකට නැග්ගොත් දුෂ්යන්ත් මෙතන ඉන්නවා. ඒ කියන්නේ සමහරවිට වෙන කෙනෙක් ඩිසිෂන් වෙනස් වෙන්නත් පුළුවන් ඔයගොල්ලෝ ඉන්න. Yeah. correct. ඒ වෙනවනේ. Yeah, of course. ඒකනේ මම එතකොට දකින්න දෙයක් තමයි ඔයගොල්ලෝ මිනිස්සුන්ගේ ඩිසිෂන්ස් වලට ඩිරෙක්ට්ලි ඕ ඉන්ඩිරෙක්ට්ලි අනිවාර්යෙන් බලපෑමක් කරනවා. හැමෝම අපි විතරක් නෙමෙයි. ඉතින් අර වාකින් විදිහට මේ පබ්ලික් පර්සනැලිටි එකක් වුණාම මේකේ වැඩිපුර බලපෑමක් තියෙනවා. Yes, of course. කියනවා මම දකිනවා කලාකාරයක් කියන්නේ අනිවාර්යෙන් මිනිස්සුන්ගේ එන්ටර්ටේන් කරන්න ඕන පුද්ගලෙක් සහ සමාජයේ ලොකු සමාජී වශයෙන් ගත්තොත් ඔයගොල්ලෝ ලොකු වගකීමක් තියෙනවා කියනවා. මොකද ඔය කියන්නේ හිතන්නේ? ඔව් තියෙනවා. ඉතින් මොනවා වෙන මොනවා කියන්නද? දැන් මෙතන වාහන ප්‍රශ්නේ ඇවිල්ලා තමාගේ ආටිස්ට් කෙනෙක් හැටියට ඔයා මොන හරි කන්ටෙන්ට් එකක් දානවා නම් ඔයාගේ සක්සස් එකට එන්ටර්ටේන්මන්ට් කියන එකම ඔයා ෆෝකස් කරනවද ඒක සක්සස්ෆුල් වෙන්න? එහෙම නැත්නම් ඔයාගේ සෝෂල් රෙස්පොන්සිබිලිටි එකක් ගැනත් ඔයා මේ කන්සර්න්ද කියන එකයි. මං හිතන්නේ අර මං කලින් කියපු උත්තරවල මේක තියෙනවා. මං කිව්වේ this is a devil's playground කියලා. මේ පෘථිවිය කියන්නේ ඇත්තටම ඇවිල්ලා අපි කොහේරි ඉඳ තරකින් ඇවිල්ලා මෙතනට ඇවිල්ලා අපි මේකේ සෙල්ලමක් කරනවා. මේ සෙල්ලම ඇතුලේ අපිට අමුතුම ඩිසීස් එකක් තියෙනවා. අපි ජයග්‍රහණය කරන්න ඕනේ. අනිත් එක පරද්දන්න ඕනේ. අමුතුම ගේම් එකක් මේක. හරි ඕක තියාගෙන තමයි යන්නේ. එතකොට මේ අනිත් එක්කන පරද්දන්න ඕනේ you have to be a winner කියන ආකල්පයත් එක්කම කොච්චර සදාචාරාත්මකව කොච්චර නීත්‍යානුකූලව අපි ජීවත් වෙනවද කියන එක තමයි ප්‍රශ්නේ. එතකොට එන්ටර්ටේන්මන්ට් එකක් වැඩි වෙන්න මට අසභ්‍ය දේවල් දාන්න පුළුවන්, ජෝක්ස් දාන්න පුළුවන්, වල් ජෝක් දාන්න පුළුවන්, නිරුදුවත් ඔය කතන්දර ටික වෙන්න පුළුවන්. ඒකත් එන්ටර්ටේන්මන්ට් නේ. මොකද මේ in this world අපි මේ ඩෝපමින් වලින් තමයි අපේ සතුට එන්නේ. හැබැයි අපිට සෙරටනින් වගේ තව හෝමෝනයක් තියෙනවා නිකන් අමුතුම නිකන් පීස්ෆුල් නිකන් කන්ටෙන්ට් ෆීලිං එක. ඒත් එක්කම අපිට ඔක්සිටෝසින් වගේ පොඩි හෝමෝන් එකක් තියෙනවා. ආදරය නිකන් අර මේ කියන්නේ එකට ඉන්න ඕනේ ඒ ෆීලිං එක. දැන් ඕ වගේ ඕ ඇතුලේ අපි එන්ටර්ටේනර්ස් හැටියට අපි බලන්න ඕනේ අපි මිනිස්සුන්ට දෙන්න ඕනේ තවත් ඩෝපමින්මද? එහෙම නැත්තම් ඒගලන් අපි ආකර්ෂණය අපිට fall in love වෙන විදිහට ඔක්සිටෝසින්ද? එහෙමත් නැත්තම් මේගලන්ට ජීවිතය ගැන සත්‍ය අවබෝධ වෙන අර සේනක පට කොට යන ඉර දෙන සින්දු වගේ අපොඩි ගිහිල්ලා පොඩ්ඩක් පැත්තට කල්පනා කරපන් අපි කවුරුද කියලා. සිරවෙලා නවතිලා පොඩ්ඩක් කල්පනා කරලා මොනවද මේ සෑමදේම නිම විය හැක නිමේෂයක ඕම ගියොතින් මොනවද තන්නද ඔන්න ඒ වගේ සින්දුවක් කරනවාද කියලා. වැඩේ තියෙන සමහර වෙලාවට ඒ වගේ ගැඹුරක් තියෙන සින්දුවක් ප්‍රාථමිකව තියෙන මාකට් එකක ප්‍රාථමික බුද්ධි මට්ටමක් තියෙන මාකට් එකක එන්ටර්ටේන්මන්ට්ම හොයන ඩෝපමින්ම හොයන මාකට් එක සක්සස්ෆුල් වෙන්නේ නැති වෙයි. හැබැයි ඉතින් ආටිස්ට් ඕනේ ඇවිල්ලා ඒ මාකට් එකේ හරි සක්සස්ෆුල් වෙන්න නම් ඒ වගේ දෙයක් කරලා කියන්නේ මිනිස්සු පෝන් කරනවනේ හම්බ කරන්න. ඉතින් අපිට මැනික් විකුණලා සල්ලි හම්බ කරන්නත් පුළුවන්, කෑම විකුණලා සල්ලි හම්බ කරන්නත් පුළුවන්, කවුරුකේට උගන්නලා සල්ලි හම්බ කරන්නත් පුළුවන්, කුඩු බිස්නස් කරලා සල්ලි හම්බ කරන්නත් පුළුවන්. ඉතින් ඕකම තමයි ඇප්ලයි වෙන්නේ as an artist
වා එන්ටර්ටේන්මන් වලටම මට රෙපිටේෂන ඉති වැඩන්නෑ මට ඕනේ සල්ලි මට ඕනේ බලය මම උඹලට එක කාලයකද මේකත් දෙනවා එයට පස්සමං ආයි මේක කියල මේ ගනිත ඔතන තම දොල්වෙන් අර ආපු තැනටයි යන්න තින්න තැනටයි මං ඕගෙන අවධානයෙන් ජීවත්වෙන කලාකාරය මහිතන්නේ වාර කියපු අර නිර්මාණය කරයි අර ආපු තැනයි යන්න ඉන්න තැනයිගෙන අවධානයක් ඇතු නෑ මේක ම රජ කරනවා කියල හිතන් ඉන්න මිනිස්සු මේ කෙලෙස්ටික් ඔක්කෝ මර්ගනක යන්න තින තනක් නැහැ කියල හිතන් ඉන්න මිනිස්සු මහිතන්නේ අර මිනිස්සුන්ගේ ඩෝප පින්න එකටම නිර්මාණ කරනවා මං හිතන්නේ අපි ගොඩක් කලා කතා කරමට පැකර වඩා කතා කර මට මතුරයකුත්තු ඒතක මේ සක්සස් ලීඩශිප් එත්තකොට මංගතන්න මේ මට ඕන ඕනදේ මංගෂන් මංකෙන ඇතර මට ඕනුද ආව ඕකේ මම සටිස්ෆයි අයු අය සරිස් වැඩ දම් බලු මේකලන් මේකලන් මේක සෙක්සෙස්ද කියල ඇති සද කියල බලම මේ උෂන් මේ දැන් අපි මේ හැම දෙයක්ම කතා කරන්න එතකොට මේ අමතක් කරන්න බෑ වගේ ෆැමිලික පොට මතක් කරමු ඕට කාව මතක් කරන අම්මන ධර්තා අයවද මෙම මම ඇතරම අයව අයව ස්ටපනි ඒකටයෝ දන්න ම ොට ෆැමිලි බැග්‍රවන්් ගෙන අපි පොඩක් කතාකරු ෆැමිලි ගෙන වාට ෆැමිලි ද සපෝට් එක දවලු පොඩ්ගේ ෆැමිලි එක මහිතන්නේ ගොඩක් තැල කතා කරලා තියෙනවා අමරන් සිරණී අයියා සන්තුස් ස්ටෙෆිනි කවදි ලෝකර හැමූ දන්නවා මටත් වඩ දැන් ජනප්‍රියයි තාතනාලක ඒගලං ඔක්කොම කොළ භාසිත හැදිච්චේගලං තාත්තත් රාජක විද්‍යාල්ටිගේ මුත්තත් රාජක විද්‍යාල්ටිගේ ඉතින් මම අයිය තුන්වෙනි පරම්පරාව අයක පුත හතරනි පරම්පරාව ඒගලන් දෙන්නත් රෝයල්ලගේ අම්ම මෙතඩිස්ට් කොලේජ් යගේ ආගමත් මෙතඩිස්ට් මාත ගිරිදන දැම් පල්ලිහෙමෙන මාත් පල්ලියකට යනවා මම දැන් ඇත මේ පොසන් පෝ ඉදලං මේ පෝයට සිල්ගන්නත් පටන් ගත්තා ඇතර මේක මේ පින්දෙන් ඕනේ බාතයටයි සන්තුෂ්ටයි ඒගලන්ගේ උනන්දුවෙන් තම ඒගලන්ගේ දිරිගැන්වීමෙන් තම මං ඒකට පටන් ගත්තේ ඉතිං ඕක තමගේ පවුල් පසවීම මෙන අදන ගණ්ඩුවන ඇති දැනගත්තු දේවල්ටික දැනගත්තා මාරි මේ තුෂන් කියන්නකති මෙමයි ෆස්ටෝ තැක වෙරමක් අපිතක ජොයින්නට බන්දන්නවා ගොඩක් බිසි ප්‍රොෆයිල්ලක් හැබයි එඩිකාස් ටෝල්ක වැඩක් එහෙම ගොන් පස වැඩ අතරන කතාබා කල මේ නම දැනගන්න දුෂ්‍යන් මම කිවත් දුෂ්‍යන්ත කියලා අපි තාමරල ඉන්දියන් නමක් ආගේ අපේ ලංකා වනම දුෂාන්ත නැතන් දුෂ්‍යන්ත දුෂ්මන්ත ඒක මේ ඉන්දියාවටයි පකිස්ාන් වලටම ගයාම කෙලින්ම නමකින හරිට ඒ දුෂාන්තල දුෂන්තල එහෙම නෑ තනෑ ඉතින් දුෂයන් අල්ල දුෂයන් කියන්නේ මහභාරතකේ කින් අර්ජුනගේ පුතා ප්‍රින්ස් දුෂයන් සමඟ සකුන්තලා කියලා ලස්සන කතාවත්තින ඒ මහභාරතය එතන තමයි නම් දෙකන්න දුෂ්‍යන්තන් සකුන්තලා කියලා Google කළ බල ලස්සන කතාව ඒක තමයි මේ ඉන්දියාවේ රෝමියන් ජුලියට් කතා තැක විරිමච් එත් එකම් දුෂන් මේ කලෝසින් කේෂන් එක හැමෝගින් මං ගහනවා අපේ මේ සෙක්බොන්ට එක මඟර කලින් කිව්වගේ අපේ ඕඩියන්ස දුෂත් ආෆ්ටෝලෙවල් ආෆ්ටේලෙවල් තකොට මේ හයි ස්ටඩීස් කරන ප්‍රොෆෙෂනල් ලයි් එක ඉන්න එතවට කෝපරේට් සෙක්ට එක ඉන්න එහෙම කට්ටිද බලට දුෂන්දන් කියන්නකො මේ ඕඩියන්ස එකට විශේෂෙන් මේ තරුණ එකන මේ ජෙන්සී මේ හැමෝට විනාඩි පහක් කරන්ගේ අන්තිමට මොකක් දෙන්න තියන වාගේ ක්‍රියේටව් ආටිස් කෙනෙක් විදියට වාට දෙන්න තින පඩිවීම මහිතන් මේ ජෙනරේෂන් එක ලෝකයේ මහිතන්ය හිතන්න පුළුවන් දියුණුම වෙලාවකදී ආව වෙන්න පුළුවන්නේ එත් එක්කම බලය කියන එක යම්කිසි දෙයක් කිරීමට යම්කිසි දෙයක් අදහස් සක්කරි හිතා ගැනීමට මාර ඕපන් අවස්ථාව ඕනම දෙයක් කරන්න පුළන් එක ගැන ඉන්සයිකලපිටියක් කියවන්න දැන්කාලේ ලයිබ්‍රේ කරවාගෙන යන්නු නෑන හරි ඔගලන්ගේ අතේ දැන් අපේ ටූල්ල එකත් තියෙනවා තවට කාලෙක අපි සංගලාස දෙම ඒකත් ඇවිල්ල ඔක්කොම කරගන්න පුළුවන් ති මේ කාලෙදී ඔගලන්ට අපිට තියෙන අපචින්ට එක ඇවිල්ලා ඉන්ෆර්මේෂන් නොලේජ් කියන එක මෙහෙම කළ ගන්න පුළුවන් හැබැයි
තමාගේ ඉන්ටෙන්ෂන් එක අනුව තමයි වා යන පාර හැදෙන්නේ. හැබැයි තමාගේ ඉන්ටෙන්ෂන් එක හැමතිස්සම එන්නේ තමා හදාගන්න එන්වයරන්මන්ට් එකේ තියෙන පිරිසිදු සහ අපිරිසිදු කම අනුව. එතකොට මම හිතන්නේ අර පොඩි කාලේ අපිට උගන්වුවේ අර ගිරව් දෙන්නෙක් ගිහිල්ලා කතන්දරේ. ඒ වගේ මම හිතන්නේ දැන් ඉන්න පරම්පරාව දනුත් තෝරගන්න පුළුවන් නම් අප්‍රමාදව තෝරගන්න ඕනේ කැවිල්ලා තමා ආශ්‍රය කරන්නේ කවුද? තමාට එන ඉන්ෆ්ලුවෙන්සර්ස් කොහෙන්ද එන්නේ කියන එක. මොකද ඕක හරියට තෝරගත්තේ නැත්තම් අපිට මොන જાතියේ ටූල් එකක් තිබ්බත් අපේ ජීවිතයට අපිට අහුවන ඉන්ෆර්මේෂන් අපිට අහුවන නොලෙජ් එක දූෂිත තැනක නම් ඉන්නේ දූෂිතම තමයි වෙන්නේ. ඒ ඔය ප්‍රින්සිපල් එක බුදුහාමුදුරුවෝ කියපු ජාතක කතාවේ ඔය එක ඔක බයිබලයේ තියෙන ඔය කතාවම ඕක වෙනස් වෙන්නේ නැහැ. ෆන්ඩමෙන්ටල් එක හිම ෆන්ඩමෙන්ටලි ඕක කොහොම ඒකේ හින්දා ඒගොල්ලන් හරි අවෑර් වෙන්න ඕනේ. මොකද දැන් අර ඉස්සර සෙන්ට්‍රලයිස් සිස්ටම් එක මං කිව්වේ රූල්ස් තිබ්බා, රෙගියුලේෂන්ස් තිබ්බා, ලයිසන්සස් තිබ්බා, මොකක් කරන්නේ කවුරු කෙනෙක් කන්ට්‍රෝල් කෙනෙක් හිටියා. දැන් ඒ කන්ට්‍රෝල් එක නැහැ. කන්ට්‍රෝල් එක නැහැ කියන්නේ ඒ කන්ට්‍රෝල් එක තිබ්බ කට්ටියක පවර් එක දැන් මෙතන ඩිස්ට්‍රිබියුට් වෙලා. හරි. දැන් මේකලන් ඉන්නේ ඩිසෙන්ට්‍රලයිස් සිස්ටම් එකක පවර් එක තියෙන අතේ. හැබැයි with power comes responsibility and with the power response. So now you have to be responsible for yourself to make those choices as a leader to yourself. Agree. Yeah. So but 5 minutes filling කියන දේ ටික තමයි. Right. edX Media Exhibition 2026 2026 සැප්තැම්බර් 5 BMI CH එකේදී තියෙනවා. දුෂත් අපි වෙන ඉන්විටේෂන් එකක් එවන්න පුළුවන් නම් අපිට සම්බන්ධ වෙන්න. Thank you very much. ඉතින් අපේ ෆස්ට් එපිසෝඩ් එක මිඩ්ඩි එක්සිබිෂන් එක දුෂන්ත එක්ක කරේ. මම මුලින්ම රිලැක්ස් කාම් කූල් මොඩල් එකක් කියලා මම හිතන්නේ ඒක ඕකේ ඔයත් ඒකට හරි කැමති. මේ මොකද අපි දකින්නෙත් ඔයාව එහෙම තමයි. ඔව් මම එහෙම තමයි ඉන්නේ ආස. ඉන්න ආස. ඔව්. වැඩි බරක් ගන්න ඕනේ නෑනේ. Yeah. එතකොට ඇත්තටම you see for me what I value the most is freedom. I think අපි ගොඩක් වෙලාවට අපි ලෝකෙ දිහා හරියට දකින්න නැතිකොට එහෙම නැත්නම් අපිට මේ ලෝකේ තියෙන අර ඩෙවල්ස් ප්ලේග්‍රවුන්ඩ් එකේ අපිට ගොඩාරයක් බොරු දෙනවා. අපි මෙහෙම වෙන්න ඕන මෙහෙම වෙන්න ඕන අපි ලේබල් දා ගන්නවා අපි කල්ලි හදා ගන්නවා අපි ಜಾති හදා ගන්නවා ඔක්කොම කර ගන්නවා ඔක්කොම කරගෙන අපි අන්තිමේදී අර වා කියපු මම කවුද කියන ප්‍රශ්නෙට උත්තරේ දී ගන්න බැරි තරමටම අපි කවුද කියලා කිව්වහම අපි ලේබල් වලින් තමයි අපි කවුද කියලා කියාගන්නේ. ඉතින් ඒවා ටික ලිහිල් කරගන්න පුළුවන් තරකට ආවට පස්සේ මොකද අනිත් ඔය ලේබල් එන්නම අපේ ෆ්‍රීඩම් එක නැති වෙනවා. මම සිංහල නම් මම සිංහල එකට කොටු වෙනවනේ. මම බෞද්ධ නම් මට පල්ලි යන්න බැරි වෙනවා. මම පල්ලි ගියොත් ඒ බෞද්ධයෙක් නෙමෙයි වෙනවා. හරි තේරෙනවද? දැන් මම මගේ එකේ මං කිව්වා මම පල්ලිත් යනවා අපේ අම්මත් එක්ක. මේ තමයි පොයට සිල්ලුත් ගන්නවා. දැන් එතනද තියෙන්නේ කවත් කට්ටියට මේක මාර කන්ෆියුසින් වෙන්න පුළුවන්. හැබැයි මම ඇවිල්ලා තියෙන මාර ෆ්‍රීඩම් තැනකට. ඒ කියන්නේ මට අතනට ගිහිල්ලත් ඉන්න පුළුවන්. හරි. මට ඒ දෙයක් ඉගෙන ගන්න පුළුවන්. වෙයි මේ ෆ්‍රීඩම් එක මම හදාගත්තේ මගේ අර ඔය තියෙන මට ලැබිලා තියෙන ලේබල් ටිකෙන් මම පුළුවන් තරම් අයින් වෙන්න පටන් ගත්තා. ඉතින් ඕක තමයි රිලැක්ස් වෙන්න හේතුව. ෆ්‍රීඩම් එක අල්ල ගන්න ඕන කොහොමද? Thank you very much. එහෙනම් අපේ ඔඩියන්ස් එකත් කියන්න තියෙන්නේ අද ඩිස්කෂන් එකේ තියෙන කෝ එක අල්ල ගන්න. ෆ්‍රීඩම් එක කියන්නේ කොහේද? ආටිස්ට්ලගේ ආර්ට් එක මොකක්ද? එතකොට මම හිතන්නේ අපි වෙනම දෙයක් තමයි අද කතා කරේ. ඉතින් ආපහු thank you very much දුෂන් අපිට එකතු වුණාට. thank you මට අවස්ථාව දුන්නාට ආරාධනා කරාට. you're most welcome. ඉතින් අපි ඊළඟ එපිසෝඩ් එකකට එකතු වෙමු. ඒත් එක අපි edX Educast. Thank you.